2020, third term evaluation, Western Province, test 10 to discuss, test 10 because we have already discussed the other questions last week. Yes, the two discuss test 10 volume, and you may send your answers, all the answers, this one. Dambulla is the biggest attraction in cultural triangle in many aspects, being located in the central or center of Sri Lanka. Dambulla is an destination, but destination can be gamanantaya. Destination can be gamanantaya. So, what a noun is given. Noun is given. Noun is given. Noun එකක් describe කරන්න. Noun එකක් විස්තර කරන්න. ඊට පෙර එන්න ඕනි gap එකට එන්න ඕනි වචන තමයි adjective එක. ତොර මෙතන missing එක තමයි adjective. Importance කියන්නේ වැදගත්කම කියන noun එකක්ම තමයි. එන වැඩක් වෙන්නේ නැහැ. මොකද අපිට destination එකේ තියෙන ගමනාන්තයනේ. යම් ගමනක අවසානයේ ගමනාන්තය. ତොර අපිට ඕනි noun එක describe කරන්න, noun එක විස්තර කරන්න adjective එක use කරන්න. Adjective එක use කරන්න. ඇත්තටම important තමයි මේකේ තියෙන adjective එක. Important වැදගත්. වැදගත් වැදගත් ගමනාන්තයක් කියන අදහස. Importance කියන්නේ noun එකක්. එයා match වෙන්නේ නැහැ. Importance කියන්නේ වැදගත්කම. වැදගත්කම ගමනාන්තය කියන්නේ බැහැනේ. Importantly කියන්නේ වැදගත් විදියට. වැදගත් ලෙස. වැදගත් ආකාරයෙන් adverb එක ක්‍රියා විශේෂණිය. අපිට ඒක අවශ්‍ය නැහැ. ඒක දාන්න බෑ. ඇත්තටම meaningless. Totally wrong then. And I mean, important destination. Vedagat, Vatina, Gamanantya Kina Dasa. For tourists with natural, cultural, historical, adventurous, and mysterious. Mysterious. And method adjective given. Apid adjective given. Adjective given. Adjective vega deela. Dem is in mukata noun. Then missing noun maker. Calling a vice versa villa. Calling a noun neck up a duna. Noun verse given. Api adjective wagan nonuna. Then adjective given. Mysterious. Noun neck at the minute. Now mysterious attractions when noni. Attractions when noni. Attracting an akarshwe karagan ima. Eka jerun deka, not a jerun deka. Attracted ki wo tapi ekko PPV ekak ekko adjective ekak to attract use karna samahara adjective widiyata api deka katha awashya ne apita adjective given api etakota gannone mokadda noun ekak thamai and neenuka saha den join ichcha kattiya yakolma wala inna inda siddana kiyapam awa which paper is this kiyala meka 2020 third term paper ke test 10 is being discussed. Tamai sakatcha karanne mokada last week api meke up to test 9 katha kala. Gesathi video ek balot eka test 9 ekata katha kala thinnawa. Ekama de last week ge paper e agata gatta me week ge paper e mulata gatta. Podi wenasak karala beluwa poddak patan gatta kama paper eka meedi passe dala parak wala enada loku paaduwak kela. Nam patan gatta kama paper eka ekak. ළමයි ගුණන්දු වැඩි කරන්න වෙලාවට ක්ලාස් ජොයින් වෙන ගණව දා ගන්න පටන් ගත්ත ගමන් පේපර් ටික ගන්න එහෙනම් mysterious attractions එන්නේ අරක important destination වැදගත් වටිනා ගමනාන්තයක් mysterious attractions සිංහල ගත්ත mysterious අර මේ mysterious දේවල් තියෙන්නේ අභිරහස් ඒවා අභිරහස් දේවල් තියෙන නිකන් අපිට හිතා ගන්න බැරි ඒවා ඒ වගේ ඇට්‍රැක්ෂන්ස් ආකර්ෂණීය දේවල් කොහොමද අපේ ලංකාව ගොඩක්ද අභිරහස් නේනම මිස්ටීරියස් තමයි නේද සංචාරක ආකර්ෂණ විතරක් නෙමෙයි ගොඩක්ද ලංකාව අභිරහස් එහෙම තමයි හරි එනිවේ ආන්සර් එක ගන්න මේවා හයිලයිට්ස් කරගන්න මේ මම දාන නෝට්ස් ටික ඔයගලන්ට වටී ඒවා දියා ගන්න يعني ඉම්පෝටන්ට් නම් ඇයි ඉම්පෝටන්ට් ගත්ත එක ඇඩ්ජෙක්ටිව් එක නිසා Noun like importance can take under noun plus noun get a match in there. Adverb become important like a match in there. Even note a cut a dagan.
හරි attracting කියන්නේ gerund එකක් එහෙම නැත්නම් එයා pp past present participle verb එක verb එක විතර ගත්තොත් හරි attracted කියන්නේ එක්ක ppv එකක් එහෙම නැත්නම් adjective එකක් විදියට තියෙන අවස්ථාව තියෙනවා අපිට online එක noun එකක් adjective given නාමවිශේෂණ දීලා තියෙනවා mysterious attractions අර good boy වගේ good කියන්නේ adjective හොඳ boy පිරිමි ළමයා ඒ වගේ මේක මේක වයිස් වෝස යනවා මෙතනදී තියෙන්නේ noun is not given adjective given right next page කලුදිය පොකුණ කොණ්ඩීසින් කණ්ඩලම of කණ්ඩලම lake is a strange place with many stories on a noun එකක් ආයේ තිනවා stories noun එක තියෙනවා stories දැන් අපි adjective එක තමයි නම් ඔයා ගන්න ඕනි many many mythical stories mythical මොකද adjective එක තමයි දැන් ඕන වෙලා ඉන්නේ එහෙනම් adjective එක වන්නේ mythical ඒකට මම reasons කියලා දෙන්නම් හරි myth කියලා කියන්නේ noun එක මේකේ mythical කියන්නේ adverb එක mythical කියන්නේ adjective එක myth කියන්නේ සාමාන්‍ය මිත්‍යා කතා නැත්නම් ඔය පුරාණ පුරාවෘත්තයන් තියෙන මිත්‍යා කතා ඒව තමයි හරි mythical කියන්නේ එතකොට ඒ පුරාවෘත්තය සඳහන් වන මිත්‍යාමය mythical පුරාවෘත්තමය ලෙස මිත්‍යාවල සඳහන් වන ලෙස එහෙනම් mythical stories adjective එක online නෝ noun එකට දාන්න හරි එහෙනම් ගන්නට විතර match වෙනවා මොකද්ද mythical stories කියලා adjective එක අපිට ඕනි noun එක given stories කියන අපි mythical කියන adjective එක ගත්තම මේක complete වෙනවා this is correct hidden deep hidden deep sangavila hidden deep hidden in hidden deep sangavila gamburema sangavila hidden deep the forest close to northwest metana ettara me hadila thiyenne mokak dannawada mewata api kiyenawa phrases kiyala phrases මේක participle phrase එක. participle phrase එක. participle phrase එක. phrases කියන්නේ මොනවද? phrases වර්ග කියන එක grammar tree මම හිතන්නේ 6. 4 වල තිබ්බද මතක නැහැ. 6 එකේ වගේ තියෙනවා, 7 එකේ තියෙනවා, 8 එකේ තියෙනවා නේද? phrases කියලා මම චුට්ටක් මෙතන mention කරලා ඉන්නම්. අපි බලමුකෝ ඔ කොහොමද තුන් එහෙම බලමුකෝ having having written the letter නියුම ලියාගෙන I came to the class. Having written the letter, I came to the class. You will hear that my mom answered. Having written, hurry. Having written, ek yaane pute you will hear that naava. Apu participle phrase se kam bolte daano. Ei mukato sentence se kaparanga na I came to the class ke tar main korse. Yada pradhan korse. I came to the class. Mama awa answered. Having written, kya na you will hear that naava. Having written the letter, you will hear that I came to the class mom answered. Anni magi like that. Likewise. Eto kota meva tar apu dekhi yaane phrases kiela. phrases වර්ග ගොඩක් තියෙනවා මේක එක වර්ගයක් විතරයි. ඒතර එන hidden deep ගැඹුරින්ම සැඟවිලා. hidden deep in the forest. වනාන්තරයේ ගැඹුරේ සැඟවි. height කියන්නේ හංගනවා කියන එකනේ. ඔතන hidden කියන්නේ එතකොට adjective එකක්. එයා ppv එකක්, past participle verb එකක්. past participle verbs මතක තියාගන්න adjectives විදියට භාවිත කරන්න පුළුවන් කියලා. past participle verbs adjectives විදියට පාවිච්චි කරන්න පුළුවන්.
ඒ මොකක්ද කියලා මම චුට්ටක් ආයෙ වුණා මම මේවා පුතේ දැන්ට උගන්වපු දේවල් by now I have already taught grade 6 ඉඳලා ගත්තා මම 11 වෙනකම් process එක තුල මම ඇති තරම් කරලා තිබ්බ හැබැයි grade 11 වල අලුතෙන් ළමයි එනවනේ එතකොට new commerce target කරලා පරණ වුණත් ළමයට අමතක වීමේ යම් සම්භාවිතාවක් තියෙන පුළුවන් කාලයක් එක්ක මගන්ජි පාඩම සමහරුගේ ලොකු වැරදි පුරුද්දක් තියෙනවා තමන්ගේ notes අවුරුද්දේ වුණාම මිසික් කළා දා ඒක මම කියන්නේ අනිත් subjects වලට වැරදි කියලා ඒක මම දන්නේ නැහැ මම මගේ subject එකේ මම හැමදාම ගිනා මගේ grammar books ටික නම් මම 6 ඉඳලා step by step හදන් ඉන්නේ චමිට හදන් ඉන්නේ ඒ නිසා ඒ ටික තියෙනවා නම් හොඳයි කියන එක මම හැමදාම recommend කරනවා ඔයගලන්ට grammar පොත් ටික අනිත් ඒවා නම් මට නැහැ grammar ටික නම් මට compulsory ළඟ තිබීමා හරි anyway 6 ඉඳලා නැති ළමයි උත් ඉන්න ළමයි class එකේ මම ඒගොල්ලෝ target කරලා හැම lesson එකක්ම ආය කියලා දෙනවා දශමිටම step by step පොඩ්ඩෙන් පොඩ්ඩ මොකද හේතුව new commerce ලා වර් මම target කර යුතුයි පරණය target කරනවා වගේම හරි එහෙනම් බලමු දැන් මේ PPV එක past participle එක කොහොමද adjective විතර ගන්න කියලා මතක් වෙන්නේ අපි examples ටිකක් ගමු දැන් ඔය past participles කියලා වර්ග දෙකක් participles කියලා වචනයක් තියෙනවනේ පිටේ participle වර්ග දෙකයි what are they වන්න බලන්න participle වර්ග දෙකයි ළම just send me හරියක් participle වර්ග දෙක දැන් new commerce ලා තමන්ගේ වැඩ දාන්න මට පෙන්නන්න answers එවන්න ඒතර මම දන්නවා ඔයගලගේ level එක මම හරි ආසයි. කියන්නේ මම මේ show off නෙමෙයි අමුන්ට වැඩ දානවා නෙමෙයි. තමන් දක්ෂයන් තමන් දන්නවා නම් මට එවන්න. මම ඒතර දන්නවා මේ school එක දන්නවා. මෙයාගේ මේ level එක ඉන්න මට ඒක ඔයගලන්ගේ level එක තේරුම් ගන්න ලොකු වාසියක් වෙනවා. Participles වර්ග දෙකක් තියෙනවා. ප්‍රධාන දෙකක්. What are they? මොනවද ඒ? දෙකයි තියෙන්නේ. ඩංගලේ වන්න බලන්න. ඔකේ කවිති correct. You have sent me one එකක් කියලා. අනිත් එක. Participles වර්ග දෙකයි. එක yes පුදේ සිතිලුත් හරි සිතිල් සහ කවිතිස් answers එකතු කරාම ඔන්න දෙකම ආවා දෙන්න වෙනම දෙකක් කියලා තියෙන්නේ ආ yes correct තරණී and correct අවිෂ්ක and minimna and චෙනුලි හරි මම දැන් අනිත් ඒව බල බල ඉන්නකෝ දැන් මෙනවා ඉන්නවා දැන් එක දෙනෙක් කිව්වා දැන් හොඳයි නේද participles වර්ග දෙකයි එක present participle ඒ කියන්නේ verb plus ing example එකකුත් දානවා නะ singing sindu kima singing sindu kima දෙවෙනි එක yes yes ඉතා correct ah past पार्टिसिपल अभी पीपीबी क्या है पास पार्टिसिपल एक नाम मटा हरी टम क्या है ना ईडीएन ना पुला ईडीएन ना तीवत तीनों ईडीएन ए वात तीनों ईडीएन ना तीवत तीनों एग्जांपल लेकर ना ब्रोकन हम एग्जांपल करने ये तो आके तो ब्रोकन ब्रोकन वाकी वा एक वार के देखा तीनों वा ईडी दाने वा वर्ब प्लस ईडी दाने वटा पे किए ना वा रेग्यूलर किया ला හරි එහෙම නැත්තම් තියන මොනවද irregular ඒ කියන්නේ verb plus ed එන්නේ නැති ඒවා කුලින ආකාශ මේක paper එකක් මේක tilt එකක් නෙමෙයි මේක අහගෙන ඉන්න මම වීඩියෝ එක වනවා අනිවාර්යෙන් වීඩියෝ එක වනවා upload කරපුවා පුළුවන් ඒක නෙමෙයි හරි ඒකෙන්ද කලබල වෙන්න එපා මේක අහගෙන ඉන්න ප්‍රැක්ටිස් කරමු සාට් tilt එක වඩ ඕන මං දාන්නම් images ටික මගේ මේ PDF ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලෝ හොදා දන්නවා මේ ෆෝන් එක මට රීසෙට් කරගන්න බැරි වෙන මේක පොඩක් PDF යනක නැවතිලා තින්නේ මේ PDF යනක නැවතින්නේ එතකොට මගේ ෆෝන් එකේ ෆුල් පිරලා තින්නේ ආයි ගන්න ඉඩක් නැහැ එනිවේ අපි එක්සැම්පල්ස් දෙකක් බලමු දැන් singing කියන්නේ verb එකට ing ආපු අවස්ථාවක් එයා verb එකක් නේ මතක තියාගන්න present participle සහ past participle කියන verbs වර්ග දෙක මේ කියන්නේ සරලව ගත්තොත් ing දාපු verb සහ PPV verbs ක්‍රියාපදයේ තුන්වෙනි ආකාරයේ PPV අපිට ගන්න පුළුවන් මොනවා විදියටද adjectives විදියට ඔන්න බලන්නකෝ singing doll සින්දු කියන බොනික්කෝ ඇයි සමහර අය කියවල නැත්තේ තියෙනවනේ singing dolls ලා සින්දු කියන බොනික්කෝ මෙතන තියෙන්නේ මොකද්ද adj plus noun කියලා adjective plus noun හැදලා තියෙනවා හරි එතකොට මෙතන ඇත්තටම singing කියන ing සහිත verb එක පාවිච්චි වෙන්නේ මොකක් විදියටද adjective එකක් විදියට ඇයි ළමයි ඕගොල්ලෝ දන්න සින්දුවක් තිබුණේ
දැන් නම් ප්‍රසිද්ධ නැහැ. මතකද මේ ටික දැම්මම මතක් වෙන්නේ මොකද්ද කියලා ඉතින් ටික දාන්න බෑ. මොකද්ද? මේ ටික දාපු ගමන් මතක් වෙනවා broken මතක් වෙන දැන් ළමයි. broken කවුද? yes yes correct broken angel make it be ඇත්තටම adjective plus pp sorry noun කියන අවස්ථාව. එහෙනම් මම එක තේරෙන මතක වෙන example එකද singing doll සින්දු කියන බෝනික්ව සමහරක් වල ඉන්නවා. broken angel ලා gather ඉන්න කියන්නේ සින්දු කියනවා. හරිද? broken angel broken heart පැහැදිලිනේ. හරි. ආ තව example එකක් ගන්නවා. seven machine ගාල්ලෝ තියෙනවනේ මහාන මැෂිම. seven machine කිව්වමත් එක අත වෙන example එකක් තමයි මෙතන. broken angel අපි තව ගමු නම් තව example එකක්. seven හැම මහපු වාටිය. වාටි මහපුව දින නැතිව දින නැති මොල seven හැම මහපු වාටිය. අන්නේ වගේ. participle වර්ග දෙකයි. present participle past participle. present participle past participle. present participle ලේසි ඕනම verb එකට අයින් ඉදම present participle වලට පත් වෙනවා. past participle ed දාන්න පුළුවන් ඒවත් තියෙනවා. ඒවට කියනවා අපි regular කියලා. හරිද? ed දාන්න පුළුවන් ඒවට අපි කියනවා regular කියලා. ed දාන්න බැරි ඒවා තියෙනවා අපි ඒවට කියන්නේ irregular කියලා. irregular කියලා කියනවා. right. ඒව ඔක්කොම adjectives විදිහට ගන්න පුළුවන්. ඒව ඔක්කොම adjectives විදිහට ගන්න පුළුවන් කියලා මතකේ තියාගන්න මම group එකේ note එක දානවා. එහෙනම් අතීතල මතක තියාගන්න ing සහිත ක්‍රියාපද සහ කියන්නේ present participle සහ ing නැති past participle ක්‍රියාපද තුන්වෙනි ක්‍රමය අපිට adjective විදිහට ගන්න පුළුවන්. එතකොට මේ hidden කියන්නේ මොකද්ද? PPV past participle verb එකක්. එයාව adjective විදිහට පාවිච්චි කරන්න පුළුවන්. hit කියන්නේ හැංගුණා කියන past tense verb එකක්. එයා verb එකේ past tense. verb එක past tense. hide කියන්නේ හැංගෙනවා කියලා present tense වර්තමාන කාල verb. hide හැංගෙනවා, hit හැංගුණා, hidden හැංගිලා. hidden හැංගිලා. hidden deep ගැඹුරේ හැංගිලා. in the forest close to northwest side of Kandalama lake the ancient ruins ruins of කලු දිය පොකුණ ruins of උදේ ruining කියන්නේ අපි එක ruin කරනවා විනාශ කරනවා නටබුන් කරනවා විනාශ කරනවා ruin කරනවා ඒක ගැලපෙන්නේ නැහැ මෙතනට එයාව ruining කියන්නේ නටබුන් කිරීම විනාශ කිරීම present participle එකක් විදියට ගන්න පුළුවන් ඒතර අපි pr pv කියලාම ගණන් උපදාර පැටලෙන පුළුවන් ද present participle verb එකක් එහෙම නැත්නම් එයාව gerund එකක් නැත්නම් adjective වෙන්නත් පුළුවන් අවස්ථා තියෙනවා හරි බලන්න ing ආම වර්ග තුනයි present participle gerunds adjectives ආ මේ gerund කියන්නේ මොකක්ද කියලා කියලා දෙන්න මට වෙලා මේ වෙලාව නැතිවම මම යමන් ඉස්සරහට අපරාදිනේ ඔක්කොම මෙතනට ගතු අච්චාරුවක් වෙන එකයි හරි පැහැදිලිද අච්චාරුවක් කරගන්න තෝ වැඩ ඔකයි gerund කියලා ගන්න ing සහිත ක්‍රියාපදයකට categorism හතරක් දෙන්න පුළුවන් මට ing සහිත ක්‍රියාපදයක් වර්ග හතරක බෙදන්න පුළුවන් එක තමයි present participle කියන ක්‍රියාපද වර්ගය වර්තමාන කෘදන්ත කියලා සිංහලෙන් ගන්න ක්‍රියාපද වර්ගය අන්ට ඇජෙක්ටිව් එකක් විදිහට ගන්න පුළුවන් අන්ට ජරුන් විදිහට ගන්න පුළුවන් verbal nouns කියලා ක්‍රියාපදයක් විදිහට ගන්න පුළුවන් මේක මෙතන නෙමෙයි වෙනම verbs වලට ටියුට් එකක් එනවා ඉස්සරහට grammar ටියුට් එකක් ඒකද අපි කතා කරමු මෙතනට ඔක්කොම දැම්මොත් අච්චාරුවක් නමුත් මම ඔළුවට පොඩ්ඩක් මතක් කරා යනවා මෙහෙම එකකුත් ඉස්සරහට කතා කරන්ඩ තියෙනවා ඕකෙන් මම කියනවා නොකිය attenders compulsory බව හැමදාම ක්ලාස් එකට එන්න. එතකොට වෙලාවට ජොයින් වෙන්න. මොකද වන් ඉස්සරහට පටන් ගත්තෙම ටිකක් වැදගත් වැඩවලට යනවා. ඉතින් පරක් වෙලා ජොයින් වෙන කට්ටිය ඉක්මනට ජොයින් වෙන්න පටන් ගන්නවා. ඒකයි හොදි. ඒක නවත්තන්න. එතකොට ඊළඟ දේ ඉතින් ඒගොල්ලන්ට වීඩියෝ කුණක් බලන්න පුළුවන්. ඒකට සාධාරණ හේතු තියෙන්න පුළුවන් සමහර කෙනෙක්ට. පරක් වෙලා එන්න තව ක්ලාස් එක ඉවරලා එනවා. උදේ දවල් රැ වෙනකම් ක්ලාස්. ඒ ඔන්ලයින් ක්‍රමය තුල එහෙම එකක් තියෙනවා. ඒකට සොලියුෂන් එකක් තමයි මම වීඩියෝ කුණක් බලන්න හැමෝටම කියන්නේ වීඩියෝ කරලා පොඩ්ඩක් ගන්න. හරි. ruining කියන්න පුළුවන් වර්ග හතරක් ඉන්නේ මම ඔබට නිකන් දානවා verbs කියලා විතරක් දාන නිකන් ඉන්නේ adjective වෙනත් පුළුවන් නේ ruins කියන්නේ මෙතන නටබු noun එක ruin කියන්නේ ppv එකක්
නැත්තම් adjective ගන්න පුළුවන්. නටබුන්. ඇයි? Ruins of කලුදිය පොකුණ. කලුදිය පොකුණේ නටබුන්. කලුදිය පොකුණේ නටබුන්. කලුදිය පොකුණේ නටබුන් ruins. All that is left ඉතුරුලා තින්නේ of a Buddhist monastery. බෞද්ධ monastery එක බෞද්ධ තිබිච්චර monastery එකක් නේ. බෞද්ධ සිද්ධාස්ථානය වගේ monastery අර බෞද්ධ භික්ෂුන් වහන්සේලා හිටපු තැන මට සිංහලෙන් මම ඇත්තම කියනවා නම් මේ මම බොරු කියනවා නම් සිංහල වල පාඩම් කරන්න. I know a monastery. Monastery is the place where Buddhists or other religions monks and nuns stay. But the singular meaning is not never read by me because that is not that important for me. Singular තේරුම මම ඒලට තමයි ඔයගලට monastery singular කො දෙන්න තියෙන්නේ සංඝාවාස ආශ්‍රම ඔන්න. සංඝාවාස ආශ්‍රම. Right. Shrouded in secrecy by the thick surrounding forest, surrounding jungle. ඔතන surrounding කියන adjective අදහස. වට වී තිබෙන. Surround කියන්නේ වට කරනවා. Verb එක වට කරනවා. Surrounding කියන present participle verb එක. ing verb එක. ing verb එක. ing verb එක. හරි. ing verb එක වගේම adjective verb එකට පත් වෙනවා. Surrounding වට වී තිබෙන. Jungle වනයෙන්. වට පිට තියෙන වට වී තිබෙන jungle. Jungle වනයෙන් වනය surrounding jungle එතකොට surroundings කියන වටපිටාවල් එක නවුන් එක වටපිටාව surroundings surrounding jungle by the thick surrounding jungle විසින් ඝන වට වී තිබෙන කැලෑවෙන් the ruins host a biodiversity range of wildlife at this unique site the guests are unlikely असंभाव्य भीम इटकड़ा unlikely unlikely to hear බොහෝ දුරට නොවෙන්න තමයි ඉඩකඩක් තියෙන්නේ unlikely adverb එක to hear අහන්න ලැබෙන්න anything other than bird song and the occasional net me nimna taking unlike I'll explain like this give me a second occasional rustle okay give me a second let me I'll explain that मेमटी को नोट्स दाने दी मैं स्टेमिक शेयर करूंगा मेरे को नहीं लगा दे व्हाट यू सी विल बी वाइप्ड आउट नाउ सी हियर बाय नंबर 10 राइट अनलाइक अनलाइकली व्हाट्स द डिफरेंस एज एडजेक्टिव्स द डिफरेंस बिटवीन अनलाइक एंड अनलाइकली इज दैट Unlike is not like. Like not like. What dissimilar, samanai. Diverse, having not resembles. While unlikely is not likely. Improbable, novia hacker. Then other. Arakapude diverse, venas bhava. Dissimilar, asamana bhava. Unlikely kiya kiyanne na. Unlikely kiya kiyanne mukadda. Improbable. Vimata idakada ne. Probable means sambhavitavaya sahitai. වීමට හෝ නොවීමට ඉඩකඩක් තියෙනවා තමයි නමුත් probable යම් විදියකට වෙන්න පුළුවන් improbable නොවිය හැකි and as an adverb unlikely is an improbable manner unlikely unlikely okay no anyway unlikely understand no unlike කොත් අසමාන බව dissimilar බව අසමාන බව unlike
unlike mala mala wage neme unlike mala mala wage neme sheila is very nice sheila is very kind unlike ලියන එක වීමට නොවීමට ඉඩ කඩක් තිබෙනවා වීමට ඉඩ කඩක් නැහැ නැත්තම් නොවීමට ඉඩ කඩක් තිබෙනවා දැන් පැහැදිලිනේ පුතේ unlikely to hear unlikely to hear ඇහෙන්න ඉඩ කඩක් නැහැ unlikely to hear එනික කිසිම දෙයක් other than her bird song and the occasional rustle occasional idella hitala occasional rustle idella hitala hena sarasaranaadaya rustle ekak kalawala thiyena podi sarasaranaadaya occasion kiyana avasthawa noun ekak galapa mema man meka thaw podi deyak kiyala warunada mata meka one laga balanna gap fill ekak karanakota yage issaraha saha pidipas issarahai passai balanna mata vidin kiyenona gap fill ekak issthala thiyena yage issaraha balanna passak balanna කොයිද බලන්න ගැප් එකක් මේක හිස්තනක් තිරුණා ඉස්සරහ සහ පස්ස මොකටද මේ ඉස්සරහ සහ පස්ස බලන්නේ සමහරකට ආන්සර් එක ඉස්සරහෙන් උදව් කරනවා ගන්න සමහරකට පිටිපස්සෙන් උදව් කරනවා ගන්න දැන් මෙතන රසල් කියන එකෙන් උදව් කරේ රසල් කියන එකෙන් උදව් කරේ හරි රසල් කියලා කියන්නේ ගුමු ගුමු සරසර නාදී ගුමු ගුමු සරසර නාදී අර කමින්නේ සරසර නාදී ඒතර මොන සරසර නාදීද occasional ඉදලා හිටලා සිද්ධ වෙන රසල් කියන්නේ noun එක තොර මිසින් එක මොකද දැන් මෙතන අවශ්‍ය දෙය අපිට adjective එකක් ඉදලා හිටලා වෙන මොකද occasion කියන අවස්ථාව occasionally අවස්ථානුකූලව කියන දස occasional rustle ඉදලා හිටලා සිදුවන මේ සරසරන ආදේ okay no being largely neglected and in much greater stage neglected නොසලකා හැරලා neglected been largely බොහෝ දුරට largely කියන්නේ පිටේ මතක තියාගන්න adverb එකක්නේ adverb එකක් තව එක දෙයක් මම මේක ඔන්න මේ මේක මේක අද මතක තියාගන්න ඔහරි note එකක් දාගන්න මේ gap fills වලදී එක මොනව ක්‍රමයක් ආවා ඒ කියන්නේ gap fill එන්න පුළුවන් අපිට මේ වගේ words මොනව හරි deliverලා ඒ words වල correct form එක එන්න පුළුවන් නැත්නම් උඩ මොනව හරි දෙයක් බලලා gap fill කරන්න වෙන්න පුළුවන් හරි මොන ක්‍රමයෙන් ගැප් ෆිල් එක ආවා මොන ක්‍රමයෙන් ගැප් ෆිල් ආවා ගැප් ෆිල් එකක් කරනකොට මෙන්න මේ පැප්ස් ටික මේ මේ කාරණා ටික වැදගත් එක තමයි ගැප් එකේ දෙපැත්ත ගැප් එකේ මුල සහ අග ඒ කියන්නේ එම් දම් කුඩ් ද වර්ඩ්ස් before and after the gap gap එකට පෙර සහ පිටිපස් තියෙන වචන මාරන දෙක. ඒක ලොකු උදව්වක් අපිට කරනවා. ලොකු උදව්වක් අපිට කරනවා මොකටද? මේ තේරුම් ගන්න answer එක මොකද්ද කියලා. The words before and after the gap. තව උදව් කරන එකක් තමයි words in the brackets or given laba dila dila padawala pada tika watinawa ඊළඟට පුතේ අපි ඊළඟට බලන්න දෙයක් තමයි parts of speech that the kinds of words word class පද වර්ගය word class නැත්නම් parts of speech of given words ඒ දීලා තියෙන පදවල වර්ගය මොකක්ද noun එකක් example noun ද verbs verb එකක්ද adjective ද adverb ද preposition ද etc ඒ වගේ වර්ගය වටහා ගන්න එක වර්ගය වටහා ගන්න එක ඊළඟට meanings of given words මේ දීලා තියෙන පදවල අර්ථය ඊළඟට meanings of the words before and after the gap කිස් තැනට පෙර සහ පසු තියෙන වචනවල අර්ථ
හරි ගැප් ෆිල් එකදී මෙන්න මේ ටික වැදගත් the words before and after the gap is තැන්ට පෙර සහ පසු තියෙන වචන ओके ළමයි මේ කාංජනසුනි කරදරයි මිස පුතේ ඇටෙන්ඩර්ස් ගන්න ඇවිල්ලා මට කියලා පාඩු මියුසික්ස් ලා උඩ දාන පහළ දාන අරතල ඇප් එකක් තියෙන ඕක දාගෙන නේද වැඩ කරන්න බැරිද ෆෝන් දෙක තියෙනවා කම්මැලිකමනේ පුතේකට කියන්නේ හරි එනිවේ the words before and after the gap is තැනට පෙර සහ පසු තියෙන පද දැන් මම උදව් කරගත්තා නේද ගැප් එකට ඉස්සරහ සහ පිටිපස්සව තියෙන දියා මම බැලුවා නේද හැමදෙස්සම ගැප් ෆිල් එකේදී මේවා උදව් වෙනවා අපරොදි මොනවද ගැප් එකට ඉස්සරහ සහ वचन वर्ड्स इन ब्रैकेट्स गिवन लबादी लतीन पद इलांट वर्ड क्लास पद वर्ग पार्ट्स ऑफ स्पीच ऑफ गिवन वर्ड्स में दीला तीने पद वाले पद वर्ग नाउन्स द वर्ब्स एडजेक्टिव्स एडवर्ब्स प्रीपोजिशंस द कंजंक्शंस मनोड वर्ग मीनिंग्स ऑफ गिवन वर्ड्स में दीला तीने पद वाले अर्थ एम नता मीनिंग्स ऑफ द वर्ड्स before after the gap is tanata pera ho pasu thiyena padawala artha menna me tikin apita ekakin dekakin thunakin okkoma kavalan karala aragena wenna puluwas wada apita answer ganna wenney eka depends eka avasthana kulu thirne wenya mama kiyana eka pahedilida mama kiyana eka pahedilida apita samahara welawata wacana wala hari me gap fill ekedi me thiyena techniques tika pawichu karala apita answer ganna puluwa man e tika okkoma den group ekata daagena yanak man inna hari damma එහෙනම් දැන් මෙතන බලමු largely neglected දැන් මේක කලින් වචනෙන් තමයි හම්බෙන්නේ වැඩිපුරම largely adverb එක බොහෝ දුරට neglected නොසලකා හැරලා neglected නොසලකා හැරලා largely බොහෝ දුරට neglected නොසලකා හැරලා මේ පාවිච්චි කරන්නේ මොකක්ද දන්නවද adverb plus adjective කියන ක්‍රමය දැන් මේක මෙතන explain කරන්න ඕනි කියලා හිතනවද කාටද මේක මම කියලා දීලා තියෙනවා නමුත් ඉස්සරහට තව ටියුට් එකක් කරාම ආයෙ එනවා මම එක්කම රිවිෂන් කරනවා කීප පාරක් මම මේවා පේපරේ යන අතර එනවා ටියුපිල්ස් බුක් එකේ තිබ්බොත් උගන්නනවා ටියුට් එකක් කරා උගන්නනවා මම එක්කම ලෙසන කීප පාරක් රිවයිස් කරනවා you want me to teach me උගන්නන ඕනේ කාටද ඇඩ්වර්බ් ප්ලස් ඇඩ්ජෙක්ටිව් කියන ක්‍රමය කියලා දෙනවනම් තප්පරයක් ගන්න තප්පරේ නැමෙරි මම ඉතින් තප්පර ටිකක් දිගයි කියලා දන්නවනේ කියලා දෙනවනම් ටක් ගාලා මැසේජ් එකක් දාන්න it is needed or not මට ගන්න කියලා දෙනනම් අවශ්‍ය නම් කම්පල්සරි කියන්න ඉබ්බට දාන්න ඉබ්බට දාන්න adverb plus adjective කියන ක්‍රමය කියලා දෙන්න ඕනේ. ඒ adverbs වල usage එක කියලා දෙන්න තියෙන පොතක් අරලා. adverbs කියලා පාඩමට අක්ගල කියලා දෙන්න ඕනේ. ඉක්මනට ගන්න සිතිය. ඉක්මන් කරමු. හරි. ආ සොනාල් මං අර වාගෙන් අහුවේ සොනාල් මෙන්න මේක group එක අරවා මට දැන් mod whatsapp එක වල තිබ්බානේ හොඳයි කියලා. group එක participants ලා තව කෙනෙක් එක පෙන්වන්න නැති කරන්න පුළුවන්ද කියලා. මොකද total list එකේ ළමයි මාර ප්‍රශ්නයක් ළමයි. අපි තාම ලංකාව දැන් මේවා මේ කියන කණේ වැරදි තේරුම් ගන්නත් එපා හරිද මම විවේචනාත්මක දේවල් දිහා බලලා විවේචනය කරන නෙමෙයි අපේ රට මෙදිස්සම හරි නමුත් මාර ගැටලුවක් මට එතන තියෙනවා ඒ කියන්නේ කොමනෝ දැනක කටපාඩමට හුරු කරන අධ්‍යාපන ක්‍රමය තුල ලොජිකල් තින්කින් තර්කානුකූල චින්තනයේ හුරු නොකිරීම නිසා මාර විදිහට මිනිස්සු අඩුපාඩු වෙලා තියෙනවා මට පේන්නේ ළමයි බ්‍රෝඩ්කාස්ට් ලිස්ට් එකක් හදලා ගෲප් එකට නෝට් ගෲප් එක අයින් කරලා හරි මේ අහනකොට බ්‍රෝඩ්කාස්ට් ලිස්ට් එකක් අදලා ගෲප් එක නැතුව ලින්ක් එක ඩිරෙක්ට්ලි තමන්ට WhatsApp message එකක් විදියට එවනවා කියලා කියලා එහෙම දැම්මම මේ තමන්ගේ message එක තියෙනවා message එක පේන්න තියෙනවා මේ තමන්ට බ්‍රෝඩ්කාස්ට් ලිස්ට් එක හරහා ඇවිල්ලා තමන්ගේ එකේ මට එන message සමහර ලින්ක් එක ආවේ නැහැ මම ආයි දාන පුතේ උඩ එකට reply එකක් දානුනේ පුතේ මේ තියෙන ලින්ක් එක digital link මේ තියෙන කියලා digital link කියලා ආ ඊළඟට ඒතර කියන ආ සර් එකද ලින්ක් is that so අනේ සර් okay sir මාර ප්‍රශ්නයන්නේ ඔකේ සුනා thank you මාර ගැටලුවක් තමන්ට personally ඇවිල්ලා තියෙන්නේ සමහර ළමයිට වීඩියෝ එකම යවලා ඒ ළමයි මගෙන් අහන සර් වීඩියෝ එක මං ඉතින් මම reply දානුනේ ආයි පාර brutal stringing එක උඩ එකපාර ළමයි යන්නේ මම ලේසි නැත්තම් කීයක් ළමයිට තංගනියවන්න දෙක පුළුවන්ද කියන්නකෝ හරි this is කියලා මම ඒක ආයි එකට reply එකක් දාන්න ඕන මට තේරෙන්නේ නැහැ කියලා ඒ මට මට තාම මාර අවුලකම මම ඉන්නවා කියලා මම ඒකෙන් තීරණයක් ගත්ත නෑ හරියන්නේ නෑ බ්‍රෝඩ්කාස්ට් තාම ලංකාවට තේරෙන්නේ නෑ තාම වඩා හොඳයි WhatsApp group එකට දාලා group එකෙන් බලන්න කියන එක කිනුපදාලා සී කල්පනාව නෑ කියලා වෙන්න පුළුවන් මන් දන්නේ අපිට ඒක කිව්වෙලා මොකක්ද කිව්වෙලා මාර ප්‍රශ්නයක් ළමයි
ටෙක්නෝජි ඇප්ලයි කරද හරි පරිසං වෙන්න ඕනේ මොකද සමහරවම ක්ලාසික ජොයින් වෙලා නැහැ මට පස්සේ මැසේජ් එකක් දානවා ක්ලාසික ඉවරලා සර් අපිට ෆීස් ගන්න පොඩ්ඩක් පරක් වුණා සර් ලීග් එක දාලා නැතිින්ද අපි ආවේ නැහැ අනිස අපි අනිවාර්යෙන් ගෙවන්න තමයි ඒකෝට මාර අප්සෙට් ළමයි එයා හිතලා තියෙන්නේ මම ලින්ක් එක යාට දාලා නැහැ ඇයි ගෲප් එක මේ යා ෆීස් තාම පේ කරලා නැහැ ඉතින් මම ආයි බලනවා එයාගේ මැසේජ් එකට ගිහලා WhatsApp වල එයාගේ WhatsApp එකට මම ගිහලා බලනවා පර්සනල් අපි දෙන ඩිරෙක්ට් chat එකට ගිහලා බලනවා මම ලින්ක් එක දාලා මම ඉතින් මැසේජ් කරනවා පුතේ this is the link මේ තියෙන පුතේ ලින්ක් එක ආනේස ඒකද ලින්ක් එක මම දැක්කේ නෑ මාර ප්‍රශ්නය මම ඔකත් එක දැම්මේ එන අවුලක ඉන්නේ මොකද අපිට එන ප්‍රශ්නයක් පුදි මොද මේ ගෲප් එකකින් ගැටලු දිනවා ගෲප් එකේ සමහර ප්‍රශ්න තියෙනවනේ ඒක නන ගෲප්ස් කරන්නේ කොට දින එන ගැටලු තියෙනවනේ ඒක කතා කරන වාසනේ ක්ලාස් එකකින්ද නමුත් මම තීරණයක් ගත්තා ඩිරෙක්ට් ලින්ක්ස් වලට හොඳයි ගෲප් එකකට දාන්න කියලා ගෲප් එක හැමෝම දැන් කොහොම හරි එකට හුරු වෙලා තිනවා අවුරුද්දක් අතර දැන් වල සර්ලා ක්ලාස් කරලා කරලා තම අරකට හුරු නැහැ. ඒක සම්පූර්ණයෙන් ට්‍රබල් සම්. එනිවේ හරි කීප දෙනෙක් අහලා දෙන්න මට කරලා කියලා දෙන්න. ඇඩ්ජෙක්ට් ඇඩ්වර්බ්ස් යූස් කරන ක්‍රම පුතේ. ඇඩ්වර්බ්ස් යූස් කරන්න පුළුවන් ක්‍රම තමයි verb එකක් describe කරන්න, ක්‍රියාපදයක් විස්තර කරන්න. ඔන example එක බලමුකෝ. run දුවනවා, fast වේගයෙන්. වේගයෙන් run කියන්නේ මෙතන verb එකක්. run කියන්නේ මොකද්ද මෙතන? verb එක. දුවන්නේ කොහොමද fast වේගයෙන් එයා adverb එකක් එයා adverb එකක් දුවනවා කොහොමද දුවන්නේ fast වේගයෙන් run කියන verb එක fast කියන adverb එකෙන් describe වෙනවා විස්තර වෙනවා නැත්නම් ඒකේ more details කියනවා එහෙනම් verb එක ක්‍රියාපදයක් ගැන විස්තර කියන adverb එකක් පාවිච්චි කරන්න පුළුවන් හරි මෙතන run දුවනවා ක්‍රියාපදයක් දුවනවා දුවන දන්න දුවනවා ක්‍රියාපදයක් කොහොමද දුවන්නේ වේගයෙන් වේගයෙන් දුවනවා වේගයෙන් කියන පදේ fast කියන පදේ මොකද්ද අපිට adverb එක මම ඕන තව එකක් දාන්න run slowly හිමීට දුවන සමහරකට slowly දුවනවා එතකොට මෙතන fast සහ slowly දෙකම adverbs අර යම් හේතුවක් එතුමා මම ගත්තේ මොකද fast කියන ly නෑ කෙරිට පැටලෙන්න පුළුවන් මේ fast ly දාන්න බැරි කන්නේ එක ඒව adverbs ඔන්න ඊළඟ එක very good කිව්වම බලන්න very good කිව්වම very කියන්නේ adverb එකක් very කියන්නේ adverb එකක් කියන එකට ගන්න එපා ඒක අදහස ඔය very කියන්නේ adverb එකක් කියන්නේ හරි very කියන්නේ adverb එකෙන් good කියන්නේ adjective එක විස්තර වෙන්නේ good කියන්නේ adjective එක good කියන්නේ හොඳයි කොච්චර හොඳයිද very good ඉතාමත් හොඳයි good කියන්නේ හොඳයි කොච්චර හොඳයිද very good ඉතාමත් හොඳයි very good ඉතාමත් හොඳයි very good ඉතාමත් හොඳයි good කියන adjective එක very කියන adverb එක විස්තර වෙනවා කොච්චර හොඳද ඉතාමත් හොඳයි එහෙනම් adverb එකකින් verb එකක් ගැන විස්තර කියනවා describe වෙනවා details දෙනවා modifications වෙනවා very well very well very කියන්නේ කල්නුත් ගන්නව adverb එකක් කොච්චර well ද very well well කියන්නේ මතක තියාගන්න adverb එක well කියන්නේ හොඳින් කොච්චර හොඳින්ද ඉතාමත් හොඳින් very well well කියන adverb එක very කියන adverb එකකින් modification එකක් වෙනවා නැත්නම් describe වෙනවා එහෙනම් adverb එකක් විස්තර කරන්න තව adverb එකක් පාවිච්චි කරනවා එහෙම එකක් තමයි මෙතන මොකක්ද තියෙන්නේ largely largely neglected මෙතන තියෙන පළවෙනි ක්‍රම දෙවෙනි ක්‍රමයා adjective එකක් විස්තර වෙනවා neglected කියන adjective එක එයාව largely කියන adverb එකෙන් describe වෙන අවස්ථාව එතකොට එන්නේ adverb plus adjective කියන ක්‍රමයක් clear නේද පුතේ clear කියලා මම හිතනවා මම අදත් පුතේ සමහර අය group එකකින් කීප දෙනෙක් වයින් කරනකොට දකින්න නැති සමහර groups වල ඔයගොල්ලෝ ඉන්නේ red level එකේ පාව පුතේ ඒක මම තේරුම් ගන්නවා මොකද මාස එක දිගටම 3 4 මේ සමහර මාස 6 piece pickle නැති කට්ටිය ඉන්නවා ඒ බලබලා හිතනවා පුතේ warning දෙනවා messages යවනවා අඩු ගානේ කතා කළ මොනාරි විශ්තුමකට එන්න පුළුවන් ක්‍රමයක් ගැන කතා කරන්න ඒගොල්ලන්ට දාන මෙසේජස් මම නේ මිස්ටර් මං කියන දාන්න කියලා. එහෙමත් බලලා දිගටම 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 ගියාම මාසයක් විතර ගිහුවා. දැන් මාස 3ක් ටයිම් කරා මේ අන්ති දිනකොට 3 මන්ත්ස් ඒවා ටයිම් කරා අඩු ගානේ කනෙක්ෂන් අපිව කන්ටැක්ට් කරගන්නවත් නැහැ. හරි. කතා කරනවා මොකක්ද වෙලා තියෙන්නේ කියන එක ගැනවා. ඉතින් එහෙම වුණා ගා අයින් කරා අපි අද ගෲප් එකෙන් උදේ. හරි එන්නේ. එහෙම ටයිම් කරන්නේ නැහැ. මේ කතා බහ කරලා මොන හරි දෙයක් තියෙන දයක් කතා කරලා chance එකක් අරන් ඒක හරියට ෂෙඩියුල් එකක් හදාගෙන පේ කරගෙන යන කට්ටිය ඉන්නවා පොඩි පොඩි මිස් එකක් වුණා මේවා කතා කරලා අර කමියුනිකේෂන් සම්නිවේදනයක් තියෙන පැනම
මොකුත් නැහැ ඔය ඉන්නවා පීස් එක කරන්නෙත් නැහැ ගෲප් එක කරගෙන ඉන්නවා ලින්ක් එක දැම්ම ජොයින්ුත් වෙනවා මැසේජ් එකක්වත් නැහැ මැසේජ් එකක් දැම්ම රිප්ලයි දාන්නෙත් නැහැ කිසි ප්‍රශ්න නැහැ ඒකනේ ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා ප්‍රිවිලේජ් එකක් තමන්ට අයිතිවාසිකමක් තියෙනවා කියලා ඔන්ලයින් ක්ලාස් එකට නොමිලේ සහභාගී වෙන්න ඒකින්ද මම මේ වගේ කට්ටියව අයින් කරලා දැම්මා හරි වල කතා කළා මොනවා හරි නේද සර් පොඩි ප්‍රශ්නයක් මේ මාසේ පොඩි chance එකක් දෙන්න අපි අනිවාර්යෙන් ගවන්න එහෙම මනුෂීව හේතු දෙන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා හරි හරි එනිවේ next one called the bones in its wild beauty untamed beauty taming කියන්නේ පුතේ අපි අර tame කරනවා කියන්නේ කියන දෙයන් හදා ගන්නවා tame කරනවා ඔත සිංහල වර්ඩ් එකක් මතක් කරගන්නට අපරයක් දෙන tame කරගන්නවා කීකරු කරගන්නවා tame කරගන්නවා දැන් ඔය බල්ලෝ එහෙම අපි ටේම් කරගෙන ඉන්නේ අපි ඒක වල කී කරුයිනේ තවහොඳ සිංහල වචන දින මතක් වෙන්නේ නැවට මේලා ඇදී දැස රියලිටි එක තමයි තවහොඳ සිංහල වචන තියෙන බව මට මතකයි මගේ නම මතකේ කොනක තියෙනවා මෙල්ල කරගන්නවා හීල කරගන්නවා යස් කවි හරියට මර හීල කරගන්නවා මෙල්ල කරගන්නවා ටේම් කියන තර හීලා වෙලා මෙල්ල වෙලා හරි untamed wild untamed ටේම් වෙලා නැහැ මේකත් ඇඩ්ජෙක්ටිව් මෙතන මෙයා PPV තමයි past participle verb එක තුන්වන ක්‍රමයේ ක්‍රියාපදයක්. හරි. තුන්වන ක්‍රමයේ ක්‍රියාපදයක්. මම කිව්වා ඒව adjective විදිහට ගන්න පුළුවන්. tame කියන්නේ adjective එකක් තමයි ඒතර මෙතන. නමුත් tame beauty එකක් නැහැනේ. wild කියන්නේ පුතේ වනගත වනචාරි. වනචාරි වනගත ඒවා tame කීකරු හිලද නැහැ. untamed beauty. අකීකරු කියන දේ නහන beauty සුන්දරත්වය. හරි. ඒවා මිනිසයාට හිලා නැති මේ සුන්දර දේවල් කැලෑවේ දේවල් මිනිසයා විසින් ගිහිල්ලා ඒවා spoil කරලා නැහැ කියලා මේ කියන්නේ. ඒවට තාම අත ගහලා විනාශ කරලා නැහැ. unspoiled beauty unspoiled beauty එක මේ කියන්නේ while untamed beauty කියන්නේ මොකද්ද unspoiled beauty මිනිසා විසින් පය ගහලා තාම විනාශ නොකරපු සුන්දරත්වය ඉක්මනින් විනාශ කරලා දා ඒක වෙනම ප්‍රශ්නයක් වගේ මේ වගේ පොත්වලවත් දාන්න හොඳ නැහැ කියලා මම කියන්නේ මේ අලුත් තැනක් දැක්කම ලස්සන මම නම් පුද්ගලිකව ඒ තැනක් දැක්කේ නැහැ වගේ ඉන්න කතා කරන්නේ ඇයි ඔක දාපු ගමන් Facebook හරි YouTube හරි tweet එකට හරි මොකට හරි ඔක්කොමත් එක පොලිමඩ වහන ගත්තා ගියා විනාශ කරලා දැම්මා ඒක ෆිනිෂ් මිෂන් ඇකම්ප්ලිෂ් ඊළඟ තැන හොයන කොයි විනාශ කරන්න කියලා එහෙම තමයි වෙන්නේ හරි එනිවේ ඕකේ next one now another gap fill දැන් කලින්ත් මම කිව්වා gap fill එක අපි ස්ටැම් පුරවද්දී gap එකට ඉස්සරහ සහ පිටිපස්ස වචන බලන්න ඒ බෑ තේරුම් ගන්න kind එක නැත්තම් categorism එක නැත්තම් parts of speech නැත්තම් word class පදේ වර්ගය noun එකක්ද verb එකක්ද adjective දෝ යන්න බලන්න. දීලා තින fill කරන්න වචන වල meanings ටික තේරුම් ගන්න. ඒවා පද වර්ගයේ බලන්න. බල්ල ඉවරලා මේක කරන්න පුළුවන්. සමහර තැන් වල full sentence meaning තේරුම් ගන්න වෙන අවස්ථා තියෙනවා. මුළු sentence එකේම meanings තේරුම් ගන්න මිසක් කරන්න බැරි අවස්ථා තියෙනවා. No. Last answer: untamed beauty, untamed kaviti, untamed. Meaning, I've seen at the Nogahan ladder. Okay. No? Daily dinner pata. What means there? No. Daily dinner pata. Electricals. You know, electrical. Lamai. Mama, me. Poki dia mata kuna. Mama, samaning. Atram darang hidup dia mang kata kata buruk ya. Nen mandan neta. මම දරන් හිටියේ නේ AC mechanic engineering degree එකක් තියෙනවා කියන්නේ. මම හිතේ AC mechanic කියලා කියන්නේ නිකන් course එකක් විතරයි කියලා. ඉන්ජින දැනගත් AC mechanical engineering කියලා degree එකක් තියෙනවා කියලා. AC mechanics කියලා degree එකක් තියෙනවා කියලා. ලංකාවේ තියෙන NVQ5 diploma විතරයි නම් degree නැහැ. ඊයේ දැනගත්තේ මොකක්ද? හරි. මම ඊයේ වෙනකන් until yesterday මම දරන් හිටියේ නේ. මම පොඩි video ටිකක් ගහන්න යන ළමයිට ගොඩක් අය තමයි ලෝකෙ තියෙන degree වර්ග දන්නේ නැහැ නේ. බලන් ගියා මම කවදාකවත් කියන්නේ නැහැ මම seriously ලෝකෙ කොහොමද දන්නවා කියලා. ඔසාපිෂම් දෙයක් දන්නවනේ මම ජීවිතේට කියන්නේ මම කවදාකවත් හිතුවේ නැහැ AC ගැන ඩිග්‍රියක් දක්වා ගෙනියන්න පුළුවන් ලොකු ෆීල්ඩ් එකක් කියලා. පස්සෙ මං හිතා කල්පනා කළා චිලර් ප්ලාන්ට්ස් කියන එක හදන එක තියෙනවා. මං හිතුවේ මෙකනිකල් ඉන්ජිනියරින් වල පාට් එකක් කියලා AC වල එකක්. AC කියන පුතේ මේ AC මැෂින් එක නෙමෙයි චිලර් ප්ලාන්ට්ස් දැන් ඕගොල්ලන්ට මේක තේරෙන්නේ නැත්තම් ලොකු Google වගේ කම්පැනි එක හිතන්නකො hard drives තියෙනවා. ටෙරා ගණන් කරන්න බැරි ගානක hard drives තියෙනවා. හරි hard disk තියෙනවා. හරි
ඒවා ඉතින් SSD වීම ඒවා ඊට වඩා එහා ටෙක්නොලොජිස් තියෙන්න පුළුවන් ඒවා ඉතින් ඒකට දෙන්නේ නැහැ සමහර එක එළියට වෙනම දෙයක් නමුත් ඒවා ගෙන හීට් එක කොච්චරකද RAM කීයක් ඇද්ද කොච්චර හීට් එකක් එනවා ඇද්ද මේකට Microsoft ලාන විසඳුමක් විදිහට ඒගොල්ලන්ගේ ඔක්කොම ලොකු මේවාය දාලා ලොකු බොක්සස් වල ඒ කියන්නේ නිකන් අපි අර තියෙන ලංකාවේ cargo boxes මොනවද මේවට කියන්නේ මේ කන්ටේනර් පෙට්ටි තියෙන්නේ කන්ටේනර් මේ පෙට්ටි වගේ ලොකු පෙට්ටි වල දාලා මේ කන්ටේනර් ගලී දා ගන්න එපා ඒ වගේ ලොකු පෙට්ටි වල දාලා ඒවා මූදයට බස්සන ක්‍රමය තමයි කරන්නේ ඒගොල්ල ප්‍රොජෙක්ට් එකේ තියෙන එක. එතකොට හීට් එක කන්ට්‍රෝල් වෙනවනේ. ඒගොල්ලෝ හරි රෙන්ට් කරනවා එක කොටසක් මූදේ. මූදේ කොටස රෙන්ට් එකට ගන්නවා. මූදේට බස්සනවා තමන්ගේ hard drives RAMs ටික තියෙන පෙට්ටි ටික. ඒක රත් වෙන්න පුළුවන් ಜಾති දින ඔක්කොම පෙට්ටි ටික බස්සනවා මූදේට. වැඩේ ලේසියෙන් ළමයි නිකම්ම chill වෙනවනේ. chiller plants ඕන නැහැ. රෙන්ට් එක දීලා ගත්තා. water seal කරලා ගැහුවා. cable ටික ගැහුවා. වැස්සුවා එච්චර. තේරෙනවද මම කියන දේ? Microsoft ලා එක කරන්නේ. Google ලා තමයි යන්නේ chiller plant. ඒක ලොකු AC machine. චිල ප්ලාන්ට් එකේ ලොකු මේ අර ඕගොල්ලෝ ගෙදර දාගෙන මැෂින් එක වගේ නෙමෙයි ඒක ලොකු වතුරින් වැඩ කරන AC ක්‍රමයක් කරා චිල ප්ලාන්ට් සරා තමයි යන්නේ ගොඩක් වෙලාවට ඒ වගේ වත් වෙන්නේ නැති තුරු මේ ඉන්ජිනියර් අර ඉගෙන ගන්න තියෙනවා මම ඊයේ දැනගත්තේ until yesterday even I didn't know මම දැනන් හිටියෙත් මම බොරු කියන්නේ නැහැ මම ඕගොල්ලන්ට ඇත්ත කියන උන්ලා හරි බොරු කියන්නේ නැහැ ළමයි මම ලෝකෙ ඔක්කොම දන්න මේ ඔක්කොම සයන්ටිස්ට්ස්ත් දන්න ඇති දේවල් හොයන්නේ අලුතෙන් පරීක්ෂණ කරන්න මම කොහෙද දැනන්නේ එනේ දින් මරු හරි එනි මම අලුත් සීරියස් එකක් කරනවා වීඩියෝ සීරියස් එකක් අනේ මට ඇති වැඩක් නැහැ ඔය විශ්ය ආවෙලා ළමයි මේ මට මොන්ටරයිස් කරගන්න ඕනේ නැහැ චැනල් එක එහෙම ප්‍රශ්නයක් නැහැ හරි මම චැනල් එක මොන්ටරයිස් කරන්න හිතාගෙන කවදාක ප්‍රොමෝෂන් එකක් ගන්න යනවා පොඩි වැඩක් ළමයි ඩොලර් 100ක් 200ක් වියදම් කරාම ඔක චැනල් එක මොන්ටරයිස් ඊට පස්සෙ සල්ලි එනවා වැඩක් නැහැ මට ඕනි ඕගලන්ට ඒක බලලා ඕගලෝ දෙයක් ගේ විදිහට ගන්න පුළුවන් දෙයක් මම හදාගෙන ප්ලෑන් එක ටයිම් පොඩක් මදි මම ඉතින් දෙරිල්ල සතියේ එකක් වගේ කරලා දාන්නම් ඩිග්‍රීස් ටික තෝරලා ලෝකෙ දින ඒව ටික දාන්නම් ලින්ක් එකත් එක්ක ඕගොල්ලෝ වැඩි විස්තර ඕගොල්ලෝ කියව ගන්න එනිවේ ඩේලි දිනපත ඉලෙක්ට්‍රිකල් ලවන විදුලිමය ඉලෙක්ට්‍රිකල් විදුලි බලයෙන් වැඩ කරන විදුලිමය ෆෝ සඳහා වෙනුවෙන් යම් කාලයක් තිස්සේ ෆෝ සඳහා වෙනුවෙන් යම් කාලයක් තිස්සේ ග්‍රේට්ලි අධිකව අනර්ගව ශ්‍රේෂ්ඨව ඒ ඔක්කොම ගන්නවා ග්‍රේට්ලි බොහෝ සෙයින් ඉමර්ජින් සිතින් මවා ගන්නවා ඉමර්ජින් සිතින් මවා ගන්නවා ලයිව්ස් ජීවිත ලයිව්ස් ජීවිත ලයිව් කියන එකේ ලයිව්ස් දැන්න පුළුවන් සමහරස්සම නමුත් ඒක මෙතන දෙන්නේ ගන්න නැහැ යා ලයිව් කරන එක දෙන්නේ නැහැ මෙතන හරි ලයිව්ස් ජීවිත ඔෆ් එහිසා ඒකේ රීඩ් කියවනවා හෝ රෙඩ් වෙන්නත් පුළුවන් මොකද රීඩ් එකේ past tense ඕකම තමයි රීඩ් කියන verb එකේ රීඩ් කියන කියවනවා past tense එකත් ඕකමයි නම අපි සවුන්ඩ් කරනවා රෙඩ් කියලා නමුත් ලියන්නේ ඕක තමයි රෙඩ් රවුන්ඩ් කරනවා රෙඩ් කියලා ලියන්නේ ඕකේ උනත් ඊළඟට PPV එකත් ඕකමයි past participle එකත් ඕකමයි. අපි red කියලා කියනවා කියලා read කියලා කියනවා. read bread bread කියලා කියවනවා කියවුවා කියවලා කියලා. පැහැදිලි නේද? ඒ නිසා ඒක මොකක්ද කියලා හන්න ඕනේ යනකොට අවස්ථාව අනුව. read කියන්නේ කියවනවා කියවුවා මොකක් හරි මේක වෙන්න පුළුවන් එක. result ප්‍රතිඵලය technology තාක්ෂණය 2 කියන්නේ ter කියන අදහස 2 කියන්නේ ter කියන අදහස Two can a turkey in the hustle. Little can a tick up in the hustle. Little can a tick up. Think can hit an awa. Transport, Provahanikan or transport, Provahanikan. Many good luck. Many good luck. Many good luck. Essentially, Attavashia, essentially, Mulikova Attavashin. Science and technology. Mulikogata Attavashin Gatta. Science and technology have given or introduced some nadilas to the establishment of modern civilization vartamana medina nautana sistachare. This development contributes largely we can any in a greatly greatly largely in the greatly adinna bosein greatly to almost every anipade contributes dayakatte sapiyenawa this development me sangvardhane me diruwa contributes dayakatte sapenawa greatly tadim athisema bohosein to almost bodutra every aspect aakare of our daily life edineda jeevitaya dinapata jeevitaya edineda jeevitaya daily life hence me lesa people get the chance to enjoy we know the one that ayan no nine to enjoy we know the one letter these resources may pratipala which make our lives jeevita
lives jeevitha more relaxed and pleasurable more relaxed and pleasurable metena yahata yanna kali man podi nikan obalanta podi dream ekakata yanna podi adasak denna asa nadda tamange kama kam room ekak smart room ekak karaganna puluwanna ekenne uda tiyenne wahale tamanta oni screen ekak tv screen ma neme thiwa montessori ne tv screen ekak monare screen ekak digital screen ekak thiyenawa eka ai system ekata sambandha karala thiyenne අපිට ඕන එක කිව්ව ගමන් අපිට ප්ලේ කරන්න පුළුවන් විදිය AI සිස්ටම් එකක් හදා ගන්නවා අපි. හරි. Yes it is Google Home වගේ Microsoft වගේ කරා ඒගොල්ලෝ AI මේ වගේ ප්‍රොජෙක්ට් එක. හරි. Smart housing scheme එක, smart house එක. තමන් නිදා ගන්න කලින් ඕනි song එක දාලා නිින්ද ගියම මේක ඔටෝමැටිකලිya SPR ගත්ත ගමන් off කරන, SPR කරපුවම ආයෙම on කරනවා. අර එයා තේරුම් ගන්නවා rapid movements අනුව ඒ වණුව නිින්ද ගිලා SPR වලද මේ නිකන් SPR වලද කියලා. හරිද? අපේ චලනත් එක්ක. හරි. එතකොට උදේ හැරෙන වලට යා හැරවනෝ හැරවද්දී අපිට ඕන සින්දුක මේ සින්දු දාලා හැරවනෝ කෑග් ගහලා හැරවනකො කෑග් ගහලා හැරවනෝ හරි තව ඉස්සරහට යන්න පුළුවන් අපිට ඕන නම් මේකට අපිට ඕනේ ටෙක්නොලොජි එකක් මේකට ඇප්ලයි කරගන්න පුළුවන් ළම අපි නිදා ගන්න බෙඩ් එක අස් කරන්න ඕනේ ඔටෝමැටිකලි වල සිස්ටම් හදන්න පුළුවන් ගෙදර ෆ්‍රිජ් එකට බිත්තර ටික ඉවරන බිත්තර ටික ගෙනත් දාන විදිහට සිස්ටම් හදා ගන්න පුළුවන් බිත්තර පා වෙලා එන්නේ නැහැ හොඳේ ඒක සිස්ටමයිස් කරගන්නවා දන්නවනේ AI හවුස් එක කියන්නේ මොකද්ද කියලා හරි හැම දෙයක්ම AI කරන්න පුළුවන් හැබැයි ඉතින් ඒක කරන් තර ලංකාව මම හිතන්නේ තම දිනුව කියලා මේ ඩේටා වැඩ කරන්නේ අපි ඔක්කොම කරන්නේ නේද 4G දුන්න 5G දෙන්න යනවලු තාම 4G 3G වැඩ කරන්නේ නැහැ එහෙම තමාරුයි නමුත් නිකන් එහෙම ස්මාර්ට් හවුසින් කන්සෙප්ට් එකකට කවුද රෝගිය නැද්ද අදහස ආසාවක් ඒ වගේ තියාගන්න ආසාවල්ල මොකද ඔබ බෑ කියලා දේවල් නැහැ ට්‍රයි කරලා බලන්න තමයි කරන්න පුළුවන් ඉතලා ඒ වෙනසක් කරන්න පුළුවන් හැබැයි ලොකු මුදල් ආලෝචනයක් ඕනි මේකට පොඩි ගානක් කරන්න බෑ නිකන් අර මම බැලුවා ට්‍රයිසෙන් එකේ ගියක් පොඩිම ගේ ලක්ෂ මිලියන 20ක් කියන්නේ ලක්ෂ 280ක් කෝටි 2යි ලක්ෂ 80ක් මේ පාකින් නැතුව පාකින් ලොට් එකත් එක්ක يعني 1 බෙඩ්රූම් එක බෙඩ්රූම් එක පාකින් ලොට් එකත් එක්ක පාකින් ලොට් එක මැදනේ 30 ලක්ෂ වගේ වෙනවා අසු 20ක් වගේ 30 ලක්ෂ වගේ වෙනවා හරි ඉතින් ඒකේතර උඩම කොනක තියෙන අන්තිම ගයක් වැඩක් නැති එකක් ඒක හම්බෙන්නේ හරි ඒ වගේ නම් මේ වගේ ස්මාර්ට් හවුස් එකක් හදාගන්න තමුන්ට යන වීදම මහසිය තමන් ගන්නකොට කොච්චරක්ද කියලා මම මිනිකන් කිව්වේ ආසාවක් තියාගන්න කියලා. More relaxed and pleasurable. හරි relaxed and pleasurable වෙන්න වෙනවා. pleasure වෙනවා. සතුටක් තියෙනවා. If we think about it, consider නෑ නේද? If we consider නෑ නේ. එනවා think. If we think සරල පද consider වල. If we think අපි හිතුවද about it again, there are numerous ගණනාවක් benefits වාසි of use කරන්නේ නැහැ අපි ගන්නේ නේද? Of science and technology. තාක්ෂණය සහ විද්‍යාව සහ තාක්ෂණය. The range parasit vena from small thing or the small little things podi deval little things kuda deval to big ones loku ewa dakwa for instance udaharanayak wasin for wennoni ipada wen ekak metana naha kohoma for instance udaharanayak wasin The morning paper, udayasana paper, which we read. Api kiyawana read wenna oni ara kiyana hari. Enam present is tamai. Which we read api kiyawana that delivery karana just full akash Google Home Max is that delivers bedaharanawa unreliable ba vishwas karanna nahi information toraturu is a එක රිලයබල් තිබ්බන මන් ඩිලිවර්ස් අන්රිලයබල් ඉන්ෆෝමේෂන් රිලයබල් කියලා විශ්වාස කරන්න පුළුවන් අන්රිලයබල් විශ්වාස කරන්න නොහැකි මේක සමහර අන්රිලයබල් මට්ටමින් ගෙදට වෙනවා කියන දස්සක් ගන්න something is wrong there is a result of science scientific progress vidyatmaka progress ekey diunwe in addition ida matarawa the devices electrical devices we doin neda kinna so lameta therna podi wadina meke electrical devices viduli upakarana devices upakarana without life is hard tappara denna mata hitena ke electronic thiyena electrical devices without ගමයි අතරම මේක මේ
බලන්න පුතේ ඇත්තම හරි අසාධාරණ ළමයි මෙන්න මෙතන කමාද දාගන්න කමන එක තමයි ඔබ දාන්න ගියොත් ඔබත් ඔයගොල්ලන්ට දෙලින් බලන්නේ සමහර තැන්වල මේවා එක මාස් අඩුපාඩු තියෙනවා ඉන්ඩර්ෂන් එකට දාලා තිනවා the electro device without life is hard grammar issues තියෙන සමහර තැන් තියෙනවා pause modification වරද්දපු තැන් තියෙනවා කමන electrical devices life is hard to should be many imagine වෙන්නත් පුළුවන් ඒක නම්බර් එක තියෙනවා life hard to imagine වෙන්නත් පුළුවන් many වෙන්නත් පුළුවන් ගොඩක් අය ජීවිතේ හැම අපහසුයි කියන වෙන බය හිතා ගන්නවා For the more, if you look at the scenario, mono scenario, technology scenario, we have to eat. Technology scenario. Transport scenario. Transport scenario. Transport scenario. Transport scenario. What the transport game? What the kata karna scenario we notice how science and technology with the technology science and technology play a major role here as well we can quickly move to the other part of the earth within hours all thanks to advanced technology then man kiyala digena nanga me wagan reasons tika ute mamath ogoloth ekak me welawata me ona paper ekak karanna me 2020 third term ekak me thama first time ekak contributes greatly contributes greatly trace to vidira dikoma mekata apu dow karana daily life dinida jeevithaya our lives ape jeevitha think if you think api hituwot about ekata dow karana about it again benefits of science and technology vidya viha taakshwedi vasi range from little things to big ones me aase ko hadana mata udaw karapu deva for instance udaharanayak washeen which we read api kiyawana A result of scientific progress, electrical devices without life is hard to imagine. Imagine kamo minute wada. Many thari, namo imagine na bhi kamo kamal hai. Life is hard to imagine. Mawaga na itaga na tamaro. Hard to imagine. Itaga na tamaro. Ito kota hard to imagine. Life is hard to imagine. If we look at a Bellwood, the transport scenario, we notice how science and technology thing in common play major role as well. Mangar the transport karne to kuthe mitra diye na va quickly move kiya la, gaman karan na pulwa. In saath hai mitra mukha gatte the transport kine gatte technology scenario mitra to koma toni na. Right. ओके नो हेरुवन हरिया अवश्य हाईलाइट करगाना मम्मी रीजंस तमा हाईलाइट कर दी मम्मी यहां से गन हेतु न कोटास उदाव करनेवा सो हरिया एवरीवन ओके नो राइट नेक्स्ट वन Next one. Complete the following passage. Complete karna pahata passage ekak chedaya using bhavita karami. Most appropriate. Wadaathma ganapena. Most appropriate form aakare kramaya of the verb kriyapade given within brackets. Me warana thuru thina brackets wala thiyena. Then man podda explain karala inna verb ekak forms monawada kiyala. Verb එක forms
Present tense vartamana kale palawinidama tiyena. Past tense atita kala. Past participle. Present participle. Future tense. Go කියන verb එකමකෝ go කියන verb එකේ go සහ goes කියන දෙකම present tense වර්තමාන කාලය present tense වර්තමාන කාලය go goes past tense අතීත කාලය තමයි went කියන එක past participle තමයි gone කියන එක present participle තමයි going ing ක්‍රියාපදය future tense කියන්නේ will ඇත්තම කතා ඉංග්‍රීසි වල exact future එකක් නැහැ ඉංග්‍රීසි වල පොඩි ප්‍රශ්නයක් නියතම වශයෙන්ම සිංහල වලින් බලනකො සිංහල යාවිකම තනි පදයයි එක පදයයි මේ උඩ ඔක්කොම තනි එකයි go එක්ක එක වචනයක් goes එක වචනයක් when single word එකයි gone එකයි going එකයි will go කිව්වම මොකද උනේ වචන දෙක will කියන එක පාවිච්චි කරන්න උනා ඒ කියන්නේ මතක තියාගන්න future tense එකට අනාගත කාලයට ඉංග්‍රීසි වල තනි පදයක් නැහැ ඒ නිසා අපි කා උදව් කරගන්නවද තේරෙනවද කින්දේ go goes කියන්නේ යනවා go goes කියන්නේ යනවා went කියන්නේ ගියා go goes කියන්නේ යනවා went කියන්නේ ගියා gone කියන්නේ ගිහිල්ලා going කියන්නේ යන ගමන් will go යාවි උදේ go සහ goes කොම එක වචනයයි තියෙන්නේ go එක goes දෙකම වර්තමාන කාලය go කියන්නේ යනවා goes කියන්නේ යනවා went නම් ගියා එකයි gone ගිහිල්ලා එකයි going යන ගමන් යමින් එකයි will go එකද දෙකද සිංගල් වර්ඩ් ද ටූ වර්ඩ්ස් වචන දෙකක් මතක තියාගන්න for your whole lifetime ජීවිත කාලෙම ඉංග්‍රීසි වලට තියෙන අඩුපාඩු දෙකයි ලැන්ග්වේජ් එකක් විදිහට එකක් තමයි exactly තනි පදයකින් අනාගත කාලේ කියන්න දෙයක් ඒ නිසා අපි උදව්වට ගන්නවා කාවද will කියන එක will go යාවි කියන දාසර අපි උදව්වට ගන්නවා will එක එහෙනම් present tense වර්තමාන කාලය past tense අතීත කාලය past participle අතීත කුදන්තය PPV කියන්නේ අපි past participle verb එක PPV එතන මේකට තමයි මෙයා present participle මම එකට දාන්නේ PRP ලේසින් present participle future අනිවාර්යෙන් මතක තියාගන්න will plus verb එකට දාන්න තියෙන එක verb එක විතරක් එනවා එහෙම නැත්නම් verb එකට s s e s i s v s වෙන එකක් දුතු වෙනවා past tense වලට ක්‍රම දෙකයි එක්කෝ verb plus ed එහෙම නැත්නම් past form අතීත කාල ක්‍රමයක් වෙනම තියෙන්න පුළුවන් අතීත කාල ක්‍රමයක් වෙනම තියෙන්න පුළුවන් ඒකත් මම දාන්න මෙන්නම then talk කියන verb එකේ past tense එක මේ talk සහ talks අපි ගමුකෝ මෙතනට මේ දෙක බෙදමු separate කරමු අපි comma එකකින් separate කරලා අතනට දාමු forward slash එක අනිත් වැඩි talk සහ talks දෙකම වර්තමාන කාල present tense. උතරයාගේ past tense මොකද්ද talk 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 के PPV का talk में तमाम क्या तो हम तेरे मम्मी ने मगर ना वो के पेटलेन ने पुलान लोगों के पास से ये क्या नहीं पेटलेन ने पुलान अब बन goes हा goes क्या ने देखा मैं आगे present tense वर्तमान काले आगे present tense वर्तमान काले went past tense අතීත කාලයේ gone past participle අතීත කුදන්තය going present participle හරි will go මේවට කියනවා අපි irregular verbs කියලා ed දාන්න බැරි පද
irregular verbs the irregular verbs කියන්නේ මොනවද ed දාන්න බැරි ක්‍රියාපද මේකට ed දාන්න පුළුවන් අපිට පුතේ go එකට ed දාලා goat කියනවා එහෙම කියනවද අතීත කාල පාසෙන් කරද්දී බෑ ඒවට කියනවා අපි irregular verbs ඒකද හේතුව no ed ed දාන්න බෑ past tense හදනකොට ed දාන්න බැරි නිසා no ed ed දාන්න බැරි ඒවා ඊළඟට තියෙනවා regular verbs regular verbs කියන්නේ මොකක්ද එහෙනම් verb plus ed ed දාන්න පුළුවන් ඒවා ඔකලන්ට මම type කරද්දී ඇහෙනවද ළමයි keyboard වලට hit කරන විදිය ඇහෙන්නේ නැන්නේ එහෙම disturb වෙන්නේ නැහනේ ගඩබඩ ගල වදිනවා එහෙම සද්දයක් ඇහෙන්නේ නැන්නේ මොකද මම දාලා තියෙන sound filtering audio filtering දාලා තින්නේ ඔක්කොම ටික දාලා තින්න chance ඒ වටික ඔක්කොම නම් තින්නේ මේකේ options ටික ඒත් ඇහෙනවද දන්නේ නැහැ සමහර තැන්වල මොකද මට පොඩ්ඩක් ඇත්තම කියනවා මට ওই හිමීටි හිමීට type කරන්න මොන්ටිසෝරි ගෝවාදී බැහැ ටිකක් මම ගහන්න keyboard එකේ හැපෙතෙන් ඉලිය આવවත් කමක් නැහැ කියලා මට ඕනි ටට්ට කරලා වැඩේ කරන්න තමයි so I can't change some of my things you know I can't change totally you know I am I can't change me sometimes I am who I am I can't be someone else anyway talks එකේ past tense එක මොකද්ද වෙන්නේ talk ppv එක talk ම තමයි future එක will talk පැහැදිලිද ed දාන්න පුළුවන් ඒවා සහ ed දාන්න බැරි ඒවා මේ තමයි මේ ක්‍රියාපදයක තියෙන verb එකක තියෙන forms ටික verb එකක තියෙන ක්‍රියාපදයක තියෙන forms ටික ක්‍රියාපදයක verb එකක තියෙන verb forms ක්‍රියාපදයක තියෙන ආකාර forms හැබැයි tenses කියන ඕවා නෙමෙයි verb tenses කියලා වෙනම තියෙනවා tenses tute එකක් කළා මට tute එකේ නම් දෙක මතක නෑ can you remember the number of the tute ඔකට tute එකේ නම්බර් මතකද පුතේ කොයි එකද කියලා අපි tenses කරපු tute එක දැක්කල බල කියන්නේ tenses කරපු tute එක මොකද්ද කියලා මතක නැද්ද tenses ටික present tense can simple present simple past simple future anni wage wakali verb tenses wenama tiyenawa e kiyanne meka ma copy paste karana me mulima randalle e sirinda kawuru meka liya ganna yanne pa liya innona simple past simple future ek revision ekak wage karayanne ude meka yam vidiyakin adahasak nethi tutorial 6 randi thank you very much that is very important for me because you know I have some more classes sometimes I put the numbers of tutes present continuous present continuous past continuous future continuous ude counter ekenen do commas ay parna hari kamata tirna ekata honda mam meka meka note ekak dala i explain karala bayenne pa hari mam wedi pura dan people's book kala yana me wata grammar walata papers uru awadana denawa people's booking wata vocab ekata mam mainly balanna wacana tika danna thamai ya अहमद सुना वेरी गुड प्रेजेंट परफेक्ट सिंपल पास्ट परफेक्ट सिंपल फ्यूचर परफेक्ट सिंपल
right, next. Present perfect continuous. Present perfect continuous. Past perfect continuous. Future perfect continuous. Me again. එනම් මෙන්න මේ ටික මේ ටිකත් නෙමෙයි තව මොඩල් වර්බ්ස් කියනවා හරිද ලෝකෙ නැතිව තියෙනවා ඉතින් මේක මේ ලෑ කරන්න බැරි ඔක්කොම ටික ටියුස් ටෙන්ස් වල මොඩල් ටික කතා කරන එහෙම නොත් එම හරි මොඩල් වර්බ්ස් කතා කරන්න වෙනවා එතකොට ඊළඟට කන්ඩිෂන්ස් ටිකට අදාළ වෙන ටික කතා කරන්න වෙනවා ඉතින් එහෙම ඔක්කොම කතා කරන්න යන්න මෙතන හොදි ටෙන්සස් නම් ප්‍රති ඕන තරම් වෙලා කතා කරන්න පුළුවන් මට රයිට් ප්‍රසන්ට් ටෙන්ස් වර්තමාන කාලයේ ක්‍රියාපදයක අතීත කාලයේ past participle එක present participle එක will එකතු වෙන future එක එහෙම නැත්නම් tenses වල තියෙනවා simple present simple past simple future present continuous එනම් මතක තියාගන්න verb forms කිව්වම මේ මොන ක්‍රමයේ ඉදන්නේ මෙතනින් එහාට ගිහලා can එක could එක වගේ model එකක් එන්නත් පුළුවන් මම මේ දල වශයෙන් අදහසක් දෙනවා විතරයි පැහැදිලිද මේ කොයිකෙන් කොහොම මෙතනට එනවද කියන එක දැන් පේනවනේ ටිකක් මේක complicated question එකක් මේක ටිකක් complicated සරල එකක් නෙමෙයි කියලා මේ කුමන ක්‍රමයකට හදන්න වෙයිද දන්නේ නැහැ. එක්ක verb එක ඔහොමම දාන්න වෙයි. දැන් මේකේ තියෙන හැම තමයි. verb එකට s දාන්න වෙන අවස්ථා, ed දාන්න වෙනව නැත්නම් past form අතීත කාලය, ing දාන්න වෙනවද? will දාන්න වෙනවද? am is ආයක verb එකට ing දාන්න වෙයිද? මේ මොකක් වෙනවද කියන එක මේක ඇතුලේ තියෙන්න පුළුවන්. හැබැයි බොහෝ දුරට මේවා එන්නේ බොහෝ දුරට එන්නේ හැබැයි ඔහොමම verb එක දාන්න, s දාන්න, past tense අතීත කාල කරා. ගොඩක් වෙලාවට බලමු. the titanic A luxury British steam ship sunk giluna meka nan sunk thiyen man deka sink wage sunk past tense atita kala sunk onna patan ganne simple past atita kale godak welawata simple past ekin patan ganne wada ithuru tika okkoma godak welata past tense tamai inne godak welawata kiyala man kiyala inne hama disenne godak welawata dan patan gannema simple past sarala atita kale නම් ගොඩාක් වෙලාවට ඔක්කොම ටික සිම්පල් පාස්ට් යන ඉඩ තියෙනවා මැජොරිටි බහුතරයෙන් වෙනවා බලන්න ඕෂන්ස් ඉන් ది ඈර්ලි අවර්ස් ඔෆ් ඒප්‍රිල් 15 1912 ආෆ්ටර් ස්ට්‍රයිකින් ඇන් අයිස්බර්ග් ඩියුරින් අ මේඩන් වොයගේ ඉට් ටුක් එකක් පාස්ට් ටෙන්ස් මේ අතීත කතාවන්නේ ඇයි පටන් ගත්තේ පාස්ට් ටෙන්ස් අතීත කතාවක් ටයිටැනික් කතාවක් 1912 වල එනයි තුරු ටිකක් පාස්ට් ටෙන්ස් යන වගේ තමයි ඔක්කොම වෙන්නේ එනම් ටේක් එකේ past tense මොකද්ද took ටේක් එකේ අතීත කාලය මොකද්ද took the white star company 3 years to build the giant titanic the first class accommodation එක design ගන්න බෑ ළමයි design නේ worse design කියලා ඉන්නවා worse design ඇයි ඇයි මේක පැසිව් කරන්න මෙතන මේක සිම්පල් පාස් තමයි සරල අතීත කාලයේ තමයි කලින් ඒවා ඇක්ටිව් වොයිස් මේකයි පැසිව් කරන්නේ ඇයි මේක පැසිව් කරන්නේ ඇයි මේක පැසිව් කරන්න ළමයි ප්‍රීසන් එක කාටරි තේරෙනවද මතකද හේතුව ඇයි පැසිව් කරන්නේ කර්මකාරක කරන්න කියලා මේ බලන්න ඕකට මම මෙහෙම එන්නම්කෝ කොපි වෙන්නේ නැත්තේ කො අහරේ සුම්බි කොපි නෝ අන්න බලන්න the first class accommodation දැන් මුල ඉන්නේ subject එකනේ මෙතන ක්‍රියාව කරන කෙනානේ එහෙම වුණොත් එහෙම active voice වුණොත් එහෙම වුණොත් එන්නේ මොකද්ද බලන්නකෝ the first class accommodation design keyword accommodation එකෙන් තමයි designing කරලා තියෙන්නේ ඒ කියන්නේ මෙයාට පණ තියෙනවා මෙයා තමයි ක්‍රියාව කරන්නේ ඔ කොහොම තේරෙන්නේ නැති වෙන්නේ නේද ඔ කොහොම තේරෙන්නේ නැද්ද ඉක්මනට දාන්න බඩු පුතේ මට ඉක්මනට දාන්න I need your comments opinions suggestions whatever replies you know ඉක්මන් කරන්න just feed me feed means කියන්නේ මේ මට පෝෂණය කරන ප්‍රතිපෝෂණය feed me feedback ඔයගලගේ අදහස් ටික වන්න ඔන්න බලන්නකෝ මෙහෙම
it broke bittere kaduwa dan metana bittere thamai kadilla thiyenne ehem unoth inne mokadda it broke me bittere mawa kadilla ehem unoth inne inne mehema ganna puluwanda eka wrong ena kohomada dennone me balannako ekko ekku ganna puluwang i broke the egg man kaduwa bittere anna hari correct නිකන් හරි මම කෝදි egg broke me කියලා බිත්තරේ මාව කැඩලා. එහෙම නැත්නම් passive කරොත් මොකක්ද දිනෝනි? The egg was broken by me. ඒ by me කොටස අපිට නෝදා ඉන්න පුළුවන් වුණා. By me කොටස නෝදා ඉන්න පුළුවන්. දැන් clearද? I broke the egg. මම කැඩුවා බිත්තරේ. correct. egg broke me බිත්තරේ කැඩුවා. egg broke කොහොමද ඉතින් මාව කඩලා තියෙන්නේ මොනොත් එහෙම. ඒක වැරදීනේ ඒ වගේ තමයි මෙතන හරිද මේකත් රෝන් වෙන්න හේතුව මොකද්ද රෝන් වෙන්න හේතුව වැරදි වෙන්න හේතුව මොකද්ද the first class accommodation design first class accommodation design එහෙම වුණත් පළමු පන්තියේ නවාතැන් පහසුකම් design කළා එයා තමයි design කළේ කාවද company වෙන්න පුළුවන් තමයි design the company company ව design කළා කියන්නේ එහෙම වෙන්න බෑනේ එතකොට නිකන් මන්ද බුද්ධික තත්ත්වයක් නේද wrong එහෙම නෙමෙයි නහ හරි මොකක් දෙන්න ඕනේ නා first class designed designed by the company දාලා නෑ ඇත්තටයි by the company මේක නෑ was designed නිර්මාණය කරන ලැබුවා clear then the first class accommodation design first class accommodation design alum pantiye nawathen pasugam design kala yani etukota meya thamai kriyawa karala thiyenne meyata pana thiyena palum pantiye nawathen walata pana thiyena eya thamai designing karanne eya company design karanak dannae okay option 3 inne mehemai ekko ekak meke deela nathi option e thamai the company design the first class accommodation company nirmanaya kala palum panthiye nawathen pahasukam eka correct eka hari ehema nattan the company the first class accommodation was designed by the company meke by the company danna onne dan metana thiyenne e krama walin ekak menno one mokada kriyawa karapu kena metana mula deela naha ne puthe kriyawa karapu kene mula naha etakota passive eya aga dalath naha apita danna attawashya naha ne යව දාලා නැහැ ක්‍රියාව කරපු ගණන් නැහැ ක්‍රියාවට ලක්කු චිත්‍රෙම තියෙන්නේ මොකද්ද first class accommodation අලුම් පන්තියේ නවතෙන් පහසුකම් worst design නිර්මාණය කරනු ලැබුණා නිර්මාණය කරනු ලැබුණා worst design නිර්මාණය කරනු ලැබුණා එතන චුට්ටක් සවුන්ඩ් එක ගඩිය හැබැයි පොඩි මේ film shoot එකක පොඩි crew එකක් අපේ ඉන්නවා ඒගොල්ලෝ පොඩි වැඩක් කරනවා පොඩි sound එක real to be pinnacle of comfort with samaga gymnasium swimming pool libraries and high class restaurant although the Titanic had advanced safety features always in amut the Titanic had advanced usas kala thuna hira kala thuna diunu kala thuna safety features it had ekata tibune it had ekata tibune it had have ekai passes it had only total of 20 lifeboats ma oke podak kiyuwa oke me documentaries ඒගොල්ල හිතුවේ නේද කවදාකම් මේක සිංක් වෙයි කියලා. ඇත්තටම මේක ලයිෆ් බෝට්ස් ඔය 20 දානවා කැමතා සමහර රට ටිබිලිටි අවස්ථාව දෙනවා. අපි ඩිස්කස් කරන ගියදී නේද ලයිෆ් බෝට්ස් එකක් වත් නැතුව යනවා. මොකද ලෝකේ තියෙන මෝස් සිකුවර්ඩ් වඩාත්ම ආරක්ෂිත නැව විදිහට ෂිප් එක විදිහට සලකලා තියෙන මේක තමයි හදපු අවසින්. අන්සින්කබල් ගිල්ලවන්න බෑ කියලා හිතලා තියෙන්නේ. අන්සින්කබල් ලයිෆ් බෝට්ස් නැතුව යන්න කියලා තියෙන මුලින්. යෝජනාව තිබිලා තියෙනවා. එහෙමත් වෙදෙනවා ඇවිල්ලා තියෙනවා මේක ඩිස්කස් කරන දෙකේදී. ලොන්ච් එකේදී. නමුත් ලයිෆ් බෝට්ස් දාලා අර සාමාන්‍යයෙන් මේ ප්‍රිකෝෂන්ස් විදිහට සේෆ්ටි ප්‍රිකෝෂන්ස් දාලා තියෙනවා. ලොකු වැරද්දක් මෙහෙම නොදා කියන ඔය ටික බේරෙන්නේ නැහැ. Yes, white star company කවිද. And තව එක දෙයක් කියන්නත් හිතෙනවා අප්පා. ඒක කියන්නත් හොඳ නෑ කියලා හිතෙනවා. මේක කටවගෙන ඉන්නවා. Should I tell or not? මේක කියන්නද නැද්ද? මම සමහරවිට කියන්නේ සමහරවිට කිව්වම හරිදත් කියලා හිතෙනවා මට නිකන්. කියන්නද නැද්ද?
එඩියුකේෂන් එක විතරක් යනවාද අපි පොඩ්ඩක් ඉදිරියට පොඩි කතාබහක් යනවාද කියන ප්‍රශ්නේ දීන් මට ඔන්ලයින් එකේදී මෙහෙමයි ඕගොල්ලෝ හිතන්නේ මේක ජැක්සා රෝස් රෝස්නේ ප්‍රධාන චරිත දෙක ජැක්සා රෝස් තමයි ඕගොල්ලෝ හිතන්නේ ජැක් කියන මාර වීරයෙක් කියලාද රෝස් කියන මාර වීරවරියක් කියලාද Your opinions, ඔයාගේ අදහස් මට ඕනේ. ජැක් කියන්නේ ඔයාට තේරෙන විදියට ළමයි ජැක් තමාව සූසයිඩ් කරගත්තා වගේ වැඩන්නේ රෝස්ව බේරන්න. දැන් රෝස් ගෙදර ඇවිල්ලා මැරෙනකම් රජෙක් මතක් කරලා අනේ පව් ජැක් අනේ පව් ජැක් කියලා. රෝස්ගේ හිස්ටරි එක බලන්න යා ඇමරිකන් ළමයිලුත් තියෙනවා. පස්සේ Am I correct? Well, bye. Good. Magi mata kaya diya. Jack balangya mantra jati ke mode ekni. Mama ko film ekya hora mangane hogi na tuwa. Me awareness ready karana. Then what by ready karna film ke mixture mode ekni paadi na. Aara antar jati ke mat to. Then ogol podla maine ole lamai ni. Ogol na katagran noni samarthan tino ani mummy ke katagran. Ekhe mama kya nae api. හතුරු එක්ක හරිය මැරෙන්න දාලා අතර ඉන්න ඕනේ අපිට බේර ගන්න පුළුවන් නම් රෝස්ව බේර ගන්නට වෙනම දෙයක්. ඒක වෙනම සිදුවීමක්. ඒ කියන්නේ ජැක් තමා විතරක් බේරලා රෝස්ව බේරන පින් එක හොඳ නෑ. නමුත් බේරෙන plan එකක් තියෙන තිබුණා කියන අදහස මගේ මතය තියෙනවා. කියන්නේ කොහොමද පටල ගන්න එපා. මොම්සේකේ ඊට බේර ගැනීම සම්බන්ධ ප්‍රශ්න නේ මට තියෙන්නේ. දැන් බලන්නකෝ නියම සිදුවීම වෙනවානේ. About 5 years back මේ අවුරුදු 5කට විතර කලින් හැබැයි පුතේ මම එකක් කියනවා. ගෑල් ළමයි බොහෝ දුරට ඉතාමත් බුද්ධිමත් කියලා මට කියලා සමහර තැන්වලදී පිළිමින් වඩා යස් කිනු පහරේට මාරි මොකද දන්නවද දැන් මේ අවුරුදු 5කටත් කලින් ඉතිහාසයේ ඔයගල සමහරට ඔයගල පේරන්ට්ස් ලාට මතක නැහැ මට මතකයි මට මාරම් මෙමරි එකක් තියෙනකොට දන්නවා මට සාමාන්‍යයෙන් අමතක වෙන දේවල් දින අඩුපාඩු පාඩුව මට විශේෂ කරුණම ඔල්ට දාගත්තු මම එක මතකයි කාලයක් කියන ඔයගල ඔයගල පේරන්ට්ස් ලාගෙන් අහලා බලන්න ඔය කොස්පලන්නේ පාලමෙන් කපල් එකක් පැන්නප්පේ ගෙදරින් අකමැති වෙලා මැරෙන්න කියලා හිතාගෙන හරි කොස්පලන්න පාලම කියලා කියන දන්නව නේද මෙතන කියන්නේ බෝල්ගොඩර සුන්දර ගඟ තියෙන්නේ සුන්දර ගඟ අර මේ නෙළුම් මල් පිපිලා තියෙනවා මිනිස්සු නාන්න පුළුවන් මාළුව පේනවා අතේ තියෙන ගල් පේන අර සුන්දර ගඟ බෝල්ගොඩ රිවර් එක බෝල්ගොඩ ලේක් කියලා නේ කියන්නේ බලා කියලා නේ කියන්නේ ඒකට වඩා සිංහලෙන් කියද්දි අපි ගඟ කිව්වට ඉංග්‍රීසියෙන් කියන බෝල්ගොඩ ලේක් කියලා මොනවා හරි රීසන් මම හොයන්නේ නැහැ දන්නව නේද ඒක කොස්පලන්න පාලම කියලා අපි මේ හැපති දින්නේ මොරටුව ඒරියකට අපි එන්ටර් වෙන්න දැන ඔහුගේ ලස්සන එක නේනු කර වෙරි නයිස් අර වෙරි බියුටිෆුල් ලස්සන එක නිකන් පිටණිය වගේ නේ ඉතින් දෙපැත්ත වල මාර ලස්සනයි ආ ඔගොල්ලෝ දැකලා දන්නේ අර බිම යට පතුලේ ඉන්න මේ ගල් කැට දිය පේනවා මාළු පේනවා ආරයිහ අන්න ඒක හරි දන්නවනේ අන්න ඕකට පැන්න මැරෙන්න කියලා හිතාගෙන කපල් එක පැනලා කෙල්ල බින්ලා ගොඩ ආවා කොල්ලා මල කෙල්ල පීනලා ගොඩාව කෙල්ලට හොඳට ස්විමින් පුළුවන් කොල්ලා ඉවරයි ඕගොල්ලෝ කියන්නේ නේනුක පේනවනේ ඇයිස එහෙම කියලා තමයි එහෙම තමයි පුතේ මොඩේව මට කියව දෙන දින්නේ ඒක දැන් අන්තර්ජාතික මොඩේ වෙන රටන්නේ මේක මම කියන්නේ දෙන්නටම ස්විමින් බන්නම් ඇයි පැන්නේ තිනුපු දාලා ට්‍රූ ලව් ස්ටෝරි කියලා යස් පුතා එල්එම් වෙන වලට දාන්න පුළුවන් අපිට හරි So, මම කියන එක තේරෙනවා නะ මොලේ තියෙන කට්ටියට හිතන දේවල් මම කිව්වේ. ඇයි අර ලෝකාන්තෙන් උනේ ගිහිලි වෙරලා මුලින්ම කියලා පිළිලා මෙයාට ගෑනලා මේ ඔයා පයින්න මට ඔයා මේ මුලින් පයින්න මං අනිවාර්යෙන් ඊළඟට පයින්න මොකද මට එක තප්පරයක්වත් ඔයාව තැන්නේ කරලා ගිහින් ඉන්න බෑ කියලා. මැරෙන එකවත් මට ඔයා තනිකර යන්න බෑ ඉස්සර ඔයා පයින්න මං පයින්නම් කියලා. ඊපස්සේ කෙල්ල ඉදලා අනේ පයින්න ඕනේ කියලා ගෙදර ගිහින්. මේවත් රියල් ස්ටෝරිස් ආ ඇත්ත කතා. රන්සද පරිස්සම් කරගන්න වෙයි කියලා දාලා තියෙනවා. මේවා ට්‍රූ ස්ටෝරිස්. හිතන්න පුළුවන් මොලයක් තියෙනට මම මේ කිව්වේ. මම කියන්නේ ඔය මෝඩ ඩබලම් මොකටද මන්නම් පයින්න කිව්දේ පීනන්න පුළුවන් නම් විතරයි මම පයින්නේ නැත්තම්. මම පයින්න කෙනාටත් තියෙනවා. ඔයාට පයින්න පුළුවන් නම් පයින්න පීනන්න පුළුවන් විතරයි මට ඔවා බේර ගන්න ෂුවර් කියන සිරසියක් නැහැ. ඇයි දෙදින් අපි තමාවරෙන් දඟලතර ජීවිතේ බේර ගන්න මම පයින්න නම් ඔයා ගෙදේ මම පයින්න හදිස්සුවත් ජීවිතේ බේර ගන්න වෙන ක්‍රමයක් නැහැ. දෙපැත්තෙම මොනවා හරි හේතුවක් නිසා ගඟට පයින්න වෙනවා කිමුකෝ. කම්පයින් හිමස්තාව විතරයි. හරි කවුරු මරන්න කෙනෙක් හරි එනවා.
පොඩි chance එකක් තියෙනවා ෆයින් එක කරගල කියමුකෝ තියෙන්නේ නැහැ ඉතින් මම ෆයින් නැහැ මම ඊට පස්සේ පොළොවේ ෆයිට් කරනවා මොකද සරලව මට පීනන්නේ මේ ස්විමින් හැකියාව කැම් ප්‍රමාණයක තියෙනවා නමුත් දැන් මේ ටිකක් කෙට්ටු වුණාට කාලයක් ගොඩක් මහත්ලා හිටියනේ ඒකත් එක මම හිතනවා ටිකක් අමාරුයි දැන් මට ඉස්සර වගේ කියලා හරි ඉස්සර නම් බලුවා මේ දැන් මම හිතන්නේ කාලයත් එක බැරි නම් මේ අවුරුදු ගානකින් අවුරුදු 20කින් විතර මම හිතන්නේ බැහැලා නැහැ හරියට ලංගකට වැවකට මුහුදකට දැන්ක පාටම කියලා පැනනොත් එම් මං හිතන්නේ පීනන්න නෙමෙයි ගිලෙන්න වෙන්නේ එනිවේ මම ඉගෙන ගන්න දෙයක් කිව්වේ ඔයගලන්ට බැරි දේවල් කරන්න හොඳ නැහැ එක දෙක තමයි මොන මෝඩ කම්ද මුදේ ඔහොස් සනල් කෙට්ටු වැඩි හින්දා අමාරුයි මට ටිකක් හිතෙන්නේ එනිවේ ඉගෙන ගන්න දෙයක් ඔයගලන්ටම කිව්වේ නම් සතර ප්‍රශ්නේ මං කොහොමද මහත්ුනේ කියන එක මට ප්‍රශ්නේ මං කොහොමද ඉක්ම තව ඉක්මන කෙට්ටු වෙන්නේ කියන තව ටිකක් එනිවේ hence more than 1500 out of 2240 passengers and crew on board lost නැති වුණා their lives ඒගොල්ලෝ ජීවිත නැති වුණා in the marine disaster the wreckage කියන පුතේ සුන්බුන් එක වර්ස් ස්පොටඩ් වඩා හොඳයි ඔකද නැත්තම් රෙකේජ් ස්පොටඩ් කෝ ගහගෙන ආව නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක එක්ස්පෙඩිෂන් එකකින් හොයාගත්ත කෙනා වර්සස් ස්පොටඩ්. වර්සස් ස්පොටඩ් ගන්න ඕනේ. වර්සස් ස්පොටඩ්. වර්සස් ස්පොටඩ්. රයිට්. මේක එක්ස්ප්ලেইন කරන්න. right බලන්න පුතේ මම පළවෙනි එක ගත්තේ past tense ඉඳා සංකීර්ණක මම මේකත් අනිවාර්යෙන් it took කියලා ගත්තා මේකදී කරපු කෙනා මෙතන මුල නැති නිසා active voice ගන්න බෑ passive කළා මේක නිකම්ම it had එකේ තිබුණා lost නැති වුණා ජීවිත මේකත් එමෙ කරපු කෙනෙක් නෑ නේද එහෙනම් spotted right රන් සඳු හපු දෙයට මම පොඩි දෙයක් කියන්න ඕනසෙ පාට ලොකු ප්‍රශ්නයක්ද මහත්වීම मोड़ වගේ කෑම සාමාන්‍ය සාපේක්ෂව යම් ප්‍රමාණයක් වගේ ගන්නවා. කූඩ ගන්නෝනේ දැන් යම් ප්‍රමාණයක් ගන්නවානේ. දේ දදුවන අවශ්‍යමානේ. වට කලන් දාලා වැටෙන්නේ නැත්නම් අතපැහැය තියෙනවා නම් ෆිට්නස් තියෙනවා නම් ඒ කියන්නේ සරලව බොරුවට මහත් වෙන අවශ්‍යතාවයක් නැහැ. රසදු මහත් වෙන හැම එකක්ම එම දශමයක්ම මහත් වෙනවා කියනවා ලෙඩ වැඩි කර ගන්නවා කියන එක තමයි. ඇත්තම කියනවා නම් එක්සයිසින් කරනවා නම් හෙල්ති ෆුඩ් ගන්නවා නම් කොවිඩ් වලදී වැඩි ඉඩ කරක් තියෙන මහතරක කෙටුවට ජීවිතයක් ගන්නවා කියන එක. මහත වැඩි වෙන්න ජීවිත අවදානම වැඩි වෙනවා. එතකොට කොවිඩ් වලදී හිමයි කියලා කියන්නේ ඔයගොල්ලෝ තේරෙනවා කි ඔක්කොම රෝග වලට එකම සිනාධික තමයි වෙන්නේ කියලා. ඒ නිසා රන් සදු සහානෙකුත් ඇයි ඉන්නවනම් ඔය මානසික ගැටලු වල ඒකද හරියට රන් සදු. Yes හරියටම හරි. ඒකට ඕන කෙනෙක් එහෙම ඉන්නවනම් කෙට්ටුයි කෙට්ටුයි මහත් වෙන කියලා අසයි. මොකටද පුතේ පිසුවටද ඉන්න ගන්න නියමයි මරු රන්සදු මගේ අර පරණ ෆොටෝස් දැකලා මහත්තර මං ගෙට් ඉඳලා පස්සේ මහත්තරින් තමයි අහලා තියෙන්නේ ඒක රන්සදු ඔටෝමැටිකලි වෙච්ච දෙයක් يعني මම ඉස්සර දවසට අනිවාර්යෙන් පැයක් අඩුම එක්සර්සයිස් කරනවා පස්සේ ක්ලාස් වල බිස්සී වැඩි වීමත් එක්ක එක්සර්සයිස් කරගන්න බැරි වුණා එක්සර්සයිස් කරද්දී පොඩක් ෆුඩ් ඉන්ටේක් එක වැඩි කෑම ගන්නවා වැඩි කියලා ඔයගොල්ලෝ දන්නවා ඊට පස්සේ දැන් එක්සර්සයිස් නැවතුම අර ගානම කෑම ගන්නවා මගේ මගේ පොඩි මිස් එකක් වුණා වුණා කරා එතකොට මහත් වුණා ඊට පස්සේ දැන් ආයේ කෑම කන්ට්‍රෝල් කරලා ආයි එක වැඩ කළා ගොඩක් ඩයිටින් පෑන්ස් වලට ගිහලා එක්සර්සයිස් කළා ඒක තුන. එනිවේ කාන්ජනම් සෙන් හිටපු ගානමයි හොදි. නෑ නෑ ටිකක් හිටු විලා මේ අඬන නැත්තම් ඔය ලා ඒක කිව්වොත්. එනිවේ පොඩ හිත ඇදෙන්න එපා. ටෙස්ට් 13 බලමු. රීඩ් ද පොයම් ඇන් ආන්සර් ද ක්වෙස්චන්ස්. මේවා පොයම්ස් විදිහ සම්පූර්ණයෙන් කියලා තේරුම් අරගන්න ඕනේ නෑ. අපිට නිකන් මේකට ඇවිල්ලා ඊට පස්සේ
අර මම හැමදාම කියන keywords keywords තරම් හොයන්න පුළුවන් keywords නැත්නම් හරියටම කියවන ටෙක්නික් එක skimming scanning කියන ක්‍රම දෙක නමුත් අපි ඊට වඩා ලේසියි මොකද කියන්න මේ වැය තියෙන වචන හෙව්වම answer එක හම්බන keywords she lives බලමු she lives match වෙන්නේ කොහෙද she lives තියනවාද අපි ඉතින් she lives in a garret එන she lives in a garret then garret means what garret එකක් කියන්නේ මොකක්ද කියලා හොයාගන්න what is that what is a garret she lives in a garret up a haunted destroyer haunted destroyer yes what is a garret just tell me attalaya attalaya attic ekak attic ekak attic කියන්නේ පුතේ අට්ටාල attic attic කියලා සිංහලෙන් මම ගන්නවා අට්ටාල අටුව කියලා කියන අට්ටාලේ අටල්ල කියලා කියනවා එහෙනම් garret එකක් කියන්නේ මොකද්ද attic එකක් attics දන්නව නේද සමහර ගෙවල් වල වහලේ උස ගෙවල් වල වහලට යටින් ගහලා තිනවා වෙනම ලී දාලා පොඩි කෑල්ලක් සමහර ජීවතුත් වෙනා මිනිස්සු පඩි පිලක් કરી මොක કરી ස්ටෝ මේ ලැඩ එකක් වගේ දාලා රඟින්න පුළුවන් දහදලා එක බඩුක් ගෙදර තියාගන්න අමතක හදන ඉවර ඇටික් සා she lives in an attic room ඒක ඇටික් රූම් එකද ජීවත් වෙලා තින්නේ what sorry does she cook enough to eat does she cook enough to eat අය කන්න ප්‍රමාණවත් තරම උයා ගන්නවා බලන්න අපින අප haunted destroyer and even when she is frightened there's nobody to care she cooks so small a dinner she cooks so small a dinner aya podi dinner ekak hada gannawa she dines on the smell wedi purume sooda thamailu kamata dan eken chutti kamak hada sooda rasu indala innalu kamata wada and even if she is hungry ayata badagin namuth there is nobody to help kiyanna kene inne ena no no does she cook enough to eat no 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 she doesn't නෑ එහෙම කරන්නේ no she doesn't නෑ එහෙම කරන්නේ no she doesn't නෑ එහෙම කරන්නේ next one what does she do මොනවද ඇය කරන්නේ early in the morning උදෑසනින්ම ඇය කරන්නේ මොකද්ද බලන්න she sweeps her musty lodging at the dawn steals near and even when she is crying there's nobody to okay she sweeps her musty lodging she sweeps her musty lodging tarani you have sent me answers okay kada kelesi mic ganna copy paste ekak ganna b no she cooks so small that no she doesn't doesn't matter both okay she sweeps a musty lodging මේ ඔයයන් ක්‍රමයෙන් මම කියලා දෙනවා හොඳයි තාචුතුනි ආයි write the line line එක පේලියම අහනවා which shows පෙන්නනවා the writer's relationship with she මෙයාගේ මේ ලියන කෙනාගේ මේ මේ කාන්තාවත් එක්ක දෙන මොකද සම්බන්ධය ලියන කෙනා එතකොට මෙයා නෙමෙයි මෙයා she කියලානේ ලියන්නේ තව කෙනෙක් නේ third view point එකනේ ලියන්නේ බලන්න I haven't seen my neighbor since a long time ago and even if she is dead there's nobody know neighbor with the neighbor I haven't seen my neighbor neighbor line එකනේ අහන්නේ line එකම ලියන්න ඕන I haven't seen my neighbor what kind of a life does she live අය මොන වගේ ජීවිතයක්ද ගත කරන්නේ misery නේද misery misery life එකක් the lonely life එකක් බලමු or nobody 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 කවුරුත් පොඩි කරන්නේ නැහැ කවුරුත් නැග නැති නිසා a lonely life ගන්න පුළුවා ඒ කවුලක් නැහැ misery life ගන්න පුළුවා වඩා හොඳ lonely life මම හිතන්නේ ඒක වඩා හොඳයි කියලා a lonely life නැත්නම් misery misery නැත්නම් lonely life misery කෝ දුක්ඛදායි ජීවිතයක් ඒක ඇත්ත but directly ගත්තම or lonely life තනිකර ජීවිතයක් තනියෙන් ඉන්නේ right
මම කියන තීරිය පොඩ්ඩක් තේරුම් ගන්න කරුණා කරලා මම කියන එක පොඩ්ඩක් ඔළුවට ගන්න ජීවිත කාලෙටම සල්ලි තියෙනවනම් මට උන්ට සල්ලි තියෙනවා එක කඩක් තියෙනවනම් ඕගලන්ගේ ළමයි ඕගලන් සලකයි ඕගලොත් දැන් නියෝනේ ඕගොල්ලෝ අම්මට තාත්තට හරියට සලකනවනම් උන්ට සලකනවනම් ආදර ඕගලයි ළමයි එකට කළා ඕගලයි ළමයිනුත් කියන්නේ ඕගලයි අම්මට තාත්තලා ඒගොල්ලන් ඕගලන් ඕගලන්ගේ ආච්චිලට සීලට හොඳ සලකනවනම් ඒක තමයි ඕගලොත් අකින්නේ ඒතර ඕගලෝ ඒ දෙයම් කරනවා ඕගලන්ගේ අම්මට තාත්තට ඕගලොත් විතරේ ඕගලන් හරියට සලකනවා ඊට පස්සේ ඔබලේ ළමයිනුත් දකින්නේ ඒ දේ. ඒතර ඒගොල්ලෝත් ඔයගලන්ට ඒ වගේම තර සලකනවා. ඒක වෙනම දෙයක්. නමුත් එහෙම නොවෙන්නත් යම් ඉඩකඩක් තියෙනවනේ. මොනෝ මානසික පරයාසයක් වෙන ඉඩකඩක් තියෙනවනේ. ඔයගොල්ලෝ මතක තියාගන්න දවසක හොඳට හම්බ කරන්න ඕනේ. හොඳට සල්ලි තියෙන්න ඕනේ. මැරෙනකන් තමන්ගේ දේපල ළමයින්ට යන්න දෙන්න ලියන්න. ඇයි? එතකොට දේපල ගන්න ඕන නිසා ළමයි මැරෙනකම්ම ආදරේ සලකන. ක්‍රම දෙකකින් තමන්ට ආදරේ ගන්න පුළුවන් ළමයිගේ. එකක් තමන් එක්සැම්පල් එකක් වෙලා තමන් තමන්ගේ දේවල් කියන හොඳට සලකන. මම නම් ওই ක්‍රම දෙකම කවදාවත් පාවිච්චි කිරීමේ සම්භාවිතාවක් තියෙනවා මම ඇක්ටික් උපයසින් හොදන්නෝනේ හරිද අපි හිතන්නේ බෑනමයි මම මේ ලෝකේ දැකපු දේවල් මේ කියන්නේ හරි ලාස්ට් විල් එකක් අවසාන කැමැත්තන් දීලා තියෙනවනම් හොඳටම සලකනවා නම් හොඳට සලකනවා නම් තමයි ළමයට දේවල් ලැබෙන්නේ හොඳට ඉඩ කඩක් දීනත් උනේ මේ නිකම් මේ පර්චේස් 5 10 ටික විතර සලකන්නේ මම හිතන්නේ ඉඩ ඩයිගොල මේ අත්‍යවශ්‍යනිකයි නැති දෙන්නේ හරි හොඳට ඉඩ කඩක් එහෙම තියෙනවා නම් සල්ලි තියෙනවා නම් ලාස්ට් විල් එක අවසාන කැමැත්ත දීලා තියෙන තමන් මරුණම හොඳට සලකන අයට ලැබෙන්න කියලා නම් 100%ක් ෂුවර් සලකනවා 100%ක් ෂුවර් පොරකකා සලකනවා හරි ටැක්ටික් හැබැයි ඒ වගේම තමයි තමන් තමන්ගේ දෙමෝපියන්ගෙන් දකින්නදී තමන් තමන්ගේ දෙමෝපියන්ට කරනදී ඕගොල්ලෝ ළමයි ඕගොල්ලෙන් දැකලා ඕගොල්ලන්ට සමයි මේ දෙක ඔළුවේ තියාගෙන මරනකම් ඔය ක්‍රම දෙකම පාවිච්චි කරන්න ප්‍රශ්නයක් නෑ වැරද්දක් මම කියන්නේ නෑ ඒක එක තමන් තමන්ගේ අම්මට තාත්තට හොඳට සලකන තොර ඒක දකින ළමයි ඒ විදිහට ඕගොල්ලන්ට සලකනවා දෙක කොහොම කරත් හොඳට හම්බ කරන සම්පිත ඉන්න ඕනේ. ඒක පොත්වල දාලා ඉඩම් කඩම් අරන් දාලා තම මරුණ දවසක ඒව ළමයිට යන විදිහට ලාස්ට් විල් එක අවසාර කරගන්න ලියන්න. ඒ දෙක වුණාම මම හිතනවා ඒ දෙකම తీර නිසා කවදාක්වත්ම ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා. මම කියන ඒවා හරිද වැරදිද කියලා ඔගොල්ලෝ නිකන් හිතන්න. මම කිව්ව පල්ලියට පිළිගන්න ඕනේ නැහැ දේවල් ලෝකෙ ජීවිතේ දින්නේ බල. මම නිකන් මම ගන්න අදහස් නේ මම මේ කියන්නේ මට හිතන දේවල් නේ. මේවා මේ නැතුව She sweeps her master lodge at the dawn. The dawn can early in the morning. There's a dawn. Dawn. Then dawn at the town again. Apita hambena. Write the line which shows the writer's relationship with she. Me writer ke kathuwara yage liyena kena saha. I haven't seen my neighbor. Line ekama yana menna tiyena. Line ekama tiyena. What kind of life does she live? A jeevath ena lonely life. Tanakata jeevithaya. And misery life. Dukkadaya jeevithaya. මම කිව්ව ප්ලෑන් ටික ඇය කරලා තිබ්බනම් එයාට එහෙම වෙන්නේ නැහැ නේද? හරි. ටෙස්ට් 14. Write on one of the following. Use about 100 words. වචන 100ක් විතර පාවිච්චි කරන්න. You are the secretary of the health club of your school. You have organized a health program. සෞඛ්‍යවර්ධන නා. Write a letter to the director, the anadima director, අධ්‍යක්ෂකට of the hospital of your area. Inviting Aradhana Kalla him to make a speech in the health program එකේ speech එකක් දෙන්න කියලා. The purpose of the program. මේ වැඩසටහනේ අරමුණ. The time, date and venue of the program. Time එක, වෙලාව, date එක, දිනය, venue ස්ථානය of the program වැඩසටහනේ. What is speech should be about? මේ speech එක මොකක් ගැන තියෙනු කියලා letter එකක් ලියන්න invite කළා. Oh, the following bar graph shows the result. Of a survey conducted among 100 students
in your school about different types of stories they like to read. The following පහක් දැක්කේන bar graph, bar graph එක shows පෙන්නනවා the results ප්‍රතිඵල of a survey, survey එක සමීක්ෂණය එක conducted පවත්වපු among 100 students among අතරේ 100 students ළමයි 100ක් in your school ඔබේ පාසලේ about ගැන different types of stories different විවිධ වර්ගයේ types different විවිධ types ආකාරයේ වර්ගයේ stories කතා they like to read own කැමති කියවන්න study the chart and write the description එක chart එක study කරලා description එක ලියන්න use the following words in your description ඔබේ විස්තරින්නේ following words පහත පද පාවිච්චි කරන්න highest වැඩිම lowest අඩුම more වඩාත් වැඩියෙන් less අඩුවෙන් equal සමාන නම් කිසිවක් නැහැ නම් නිකුත් තියෙනවද ඔවුන් මේක තියෙනවනේ boys ලා නම් මේක එක none of the boys එතකොට එන්න right bus first I will come to 415 then I'll discuss 14 again මම 15 ඇවිල්ලා 14 16 අන්තිමට ගමු එහෙම නැත්නම් සමහර මම අර people group වලට කියන නිසා අද බැරි වෙන්න පුළුවන් 14 සහ 16 අපි next game එක කතා කරනවා for sure ස්ටේට් දක්වන්න වෙද එසේද නැද්ද කියලා ෆලවින් ස්ටේට්මන්ට්ස් පහත ප්‍රකාශ ට්‍රූ ඕ ෆෝල්ස් සත්‍යද අසත්‍යද බයි රයිටින් ලිවින් මගින් TOF ඉන් ද ස්පේස් ගිවන් ජුපිටර් ඇන්ඩ් යුරේනස් හැව් සොලිඩ් සර්ෆසස් ජුපිටර් ඇන්ඩ් යුරේනස් ජුපිටර් සහ යුරේනස් හැව් තිබෙනවා සොලිඩ් ඝන අද සර්ෆසස් මතු පිටක් බලන්න ඒක ට්‍රූ ද ෆෝල්ස්ද කියලා Yes. None of them have solid surfaces. In America, force me. Have only me. None of them have. Even if it was me. None of them. Highlight. Can I tell you that? Have solid surfaces. None. Kisi me ekatane. Ma pade consider kala bude. Ogle dhana ni mass ke vedi na. Ganakte vedi na yam vastu ke gurutvakarshne vedi ve no ni. Emo na oki sirat ei no ni. Neither. Ogle dhana neither. ඔබලන තේරෙන භාෂාව කියන m1 multiply by n2 divided by d into 2 m එක වැඩි කිරීම m2 බෙදීම දුරුප ඩිස් මොකද පළමුණු වස්තුවේ විස්කන්ධය වැඩි කිරීම දෙවෙනි වස්තුවේ විස්කන්ධය බෙදනවා දුරුපමාණයේ වර්ගයේ නේ එහෙමනේ එහෙමනේ දෙම මොකක්ද ඉන්නේ එහෙම සිංගලෙන් එන්නේ නේ පළමු වස්තුවේ විස්කන්ධය වැඩි කරලා දෙවෙනි වස්තුවේ විස්කන්ධයෙන් බෙදනවා දුරුපමාණයේ වර්ගය අන්න ඔන සිංගලාව එහෙමනේ ඔක හදන්නේ නේද මොකද්ද ග්‍රැවිටි ගුරුත්වාකර්ෂණය එතකොට පළමු වස්තු ස්කන්ධය කියන්නේ ඉරේ ස්කන්ධය බලපානවා එක පැත්තකින් අනිත් පැත්ත මේ තියෙන යුරේනස් ලාගේ මේගොල්ලන්ගේ ස්කන්ධය බලපානවා ස්කන්ධය කියලා කියන උතන පුතේ එක වර්ග අංගලක තියෙන අංශු ප්‍රමාණය එක වර්ග අංගලක තියෙන පංශු අංශු ප්‍රමාණය ඒක වැඩි නම් මේ වගේ ලොකු ග්‍රහලෝක දෙයක් ලොකු ඒවා යෝදේව මේ වගේ ලොකු එක ලොකු ස්කන්ධය ලොකු මාසක තුන මොකද වෙන්නේ එහෙනම් මේ මේවා කඩාගෙන ඉස්සරහට එන්නේ නේද අපි ඉවරයි යා මේ ඔක්කොම කඩන එක පාටම වැඩුණොත් ඒ ඉස්සරහ එයිලම එක පාට ගුරුත්වාකර්ෂණේ වැඩි වෙනවා එහෙනම් ඕවා තමයි ඉස්සරහ තියෙන්නේ අපිට ඉස්සරහ නිකන් හර අපි ළඟින් වගේ යනවා නම් කවර් කරන් හැම තිස්සම අපිට ඉරෙලිය වැටෙන්නේ කුත් නෑ කාණකට එහෙමද පොඩි පොඩි ඒවා ඉස්සරහ තියෙනවා පොඩි වුණාට ස්කන්ධය වැඩි මොකද කියන්නේ يعني සරලවතෝ තේරෙන බර වැඩි ඒ ඉස්සරහ තියෙන චූටි වුණාට අපිට වඩා බරයි ඒ තේරෙන භාෂාවෙන් ඊටපස්සේ තියෙනවා අපිට ලොකු වුණාට බර අඩුයි තේරෙන භාෂාවෙන් කියන එක ස්කන්ධය මාස් එක ඝනත්වය අඩුයි වස්තු ස්කන්ධය ඝනත්වයේ අඩුයි. හරි. සයන්ස් ක්ලාස් එකේ තුටි ගහගන්න. වැඩන්නේ වත් වෙනවා තරම්. එනිවේ, none of them have solid surfaces. මේ කිසිම එක solid surface එකක් නැහැ. හද දෘඩ මතු පිටක් නැහැ. එනම් මේක false. මොකද මේක තියෙන තියෙනවා කියලා නමයි. have කියලා නරක තියෙන්නේ. none of them have කියලා. ඒකටවත් නැහැ කියලා. එනම් මේක false. Neptune and Uranus get their colors from special gas. බලන්න. Yes, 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 Pedi. That is true.
The methane gas in Uranus and Neptune use these two planets. They are blue green coloring. Methane gas එක තියෙනවා කියන්නේ මට ඔක කලින් ඔලුවට ආවේ නැහැ. එහෙනම් අපිට බැරි ඔව් ඉතින් ඒකට ඉද්‍රවිදම් කරන්න බෑ. එහෙන් ගෑස් ගන්න පුළුවන් අපිට නේද අපිට මේ ෆුවල් නැති දවසක ඉන්ධන දවස අපි එහෙන් ගෑස් ගන්න පුළුවන්. වැඩේ කියන්නේ ඒකට ක්‍රමයක් හදාගන්න නම් මීටර ලෝ කොස්ට් එකකින් ට්‍රාන්ස්පෝර්ට් කළ හැකි මේ ඉන්ටර්ප්ලැනට් අන්තර්ග්‍රහලෝක ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එකක්. චීප් වඩා ලාභදායි අන්තර්ග්‍රහලෝක ප්‍රවාහන ක්‍රමවේදයක් හොයාගත්ත දවසට මොකද වෙන්නේ අපිට මෙහි තියෙන ෆුවල් ඉවරනහම මේ ගෑස් ටික ගන්න පුළුවන් නේද මීතෙන් දිනවා කියන්නේ ඉතින් කුමන ක්‍රමයකට අපිට එකකින් ඉස්සරහට ෆුවල් ඉදිරිය හදා ගන්න පුළුවන් ක්‍රමයක් ටෙක්නොලොජියක් ගන්න පුළුවන් මේ මම හරිද මන්ද එක එකනා තේරුම් ගැනීම වෙනස් එනිවේ අපිට අදාල් දෙකම මීතෙන් ගෑස් In Uranus and Neptune, use these two planets. They are blue-green coloring. Harni Neptune and Uranus ne aagati bhi Neptune ne deta hai mera pali maayon. Yes, that the maayon dekhe mera hai. Get their color from special gas or methane gas. Right, ek true. Uranus has dreadful storms. Dreadful, nam bayana ka dharnu dreadful na storms kunar thi naalu. Marne te thodi thodi dreadful. हमारे सेकंड का दिन एक कंपल्सरी कॉल है ऐसे लांस करा वही था Had in river, sun heats up earth and rise, but call Neptune far away, sun it has monstrous storms and unbearably fast winds. Uranus get a coherent in the Mahimeta. Uranus gay storms, you know, a false. Uranus had dreadful storms. Nah, ek tine Neptune da. Neptune has the fastest wind of all planets. Ehi kath banam? Ethan mati banam ka? Unbearably. Unbearably, you know, Daragan Berita. Wait, through Potomoda, wake up the Gilgo Haganoni. Jupiter is the largest giant. Earth would fit across its face 11 times, and it has mass that is. Na, in your name. Fastest කියන වචනේ කොහෙවත් මේකේ නැහැ.
fastest කියන වචනේ කොහෙවත් නැහැ. fastest ම තින්න කියලා එහෙම එකක් කොහෙවත් නැහැ. So it is false and Tarni has taken true. Tarni, koi thupu thedu ne fastest swim kela. Tarni, you have taken true. Tippa thoko hari. Mama dekhe ne ame dayanor fastest wins kela koi hari kela. Ekhe naman ganne ne. Tarni dekhe karam matakal thale kyan kuri? Matheer ka pain thunge ay. Fastest wins kela koi hati bunne ay. Metana thienne the further away. From the sun, it has monstrous storms and unbearable fast winds. But fastest के लक्ष्य ना अपने मेतना तीन ने पापी पुत्र को दानव आदरण देके बोला मत यार अभी outside this maybe we know that दानव इन्हें पुरवा मेतना तीन नो ने fastest किन वचने को हरकना कर the faster than all other planets है मार दिए ये मैं कोई नहीं रहता बंदा कल है मुं अरे ना मेरे को false this one is false हाँ Write the sentence which says that Saturn's shape is not exactly a ball. Saturn's shape is exactly ball. Like I am making a sentence. Come on, yeah. Now, it is an imperfect ball shape. It is an imperfect. Good. Perfect can a paripurna ball. Yeah. Imperfect can a paripurna no one a ball shape. Can you hurry them ball like a pudrane? Last two. Last two. Yatila deni paragraph. It is an imperfect ball shape. The region around is equator. Burgess. Hurry. Name the planet that shrinks when it cools. Cool unhama shrinks akilena. Planet ekak hanawa. Balan. No. Yeah, maybe the planet shrinks by around 0.8 inch. E mokak dena? Jupiter. Jupiter. Maybe Jupiter. The planet shrinks. Jupiter के नाता आता है Jupiter Jupiter that is Jupiter clear नहीं दिलाया मांग ये place का तेरे को हेतु तेरे को कुमा खेल दिखने आने आ find the word from the text closest in meanings to the each phrase given below very strange जो unusual है कहाँ मतना strange अमूतुई unusual असामान्य strange unusual strange unusual Yes. But I remember like bizarre. Not a bizarre. Here, I can't remember. Only matter that thing. Matter. Well. Oh yeah, bizarre. Bizarre mega mini. Bizarre, bizarre. Right. Yeah, that can be taken no matter. Bizarre. Oh, bizarre. Next, the moving in a spiraling pattern. Swirling, I am going to make a. Tiyanava ke
හරිම බලයක් ලෙසි Yes, Lauren. Swelling. Swelling kira kena putih, kasapara pa ini aram hiyo ambil leheno kasapara pa ini ranging as swelling from far for more than. Kasapara pa tadin yano, ini ka. Mad burgle, na bugle gana bae putih, kaya bila kiyane, orne handa dapi kiyane ka. Kau the Tarani. Bila ka mata hamun ne, ugalan hamun tanggalat paran. Yes, it should be this. Per kasar pahar bagi putih kasih memang kerja kila ni an. Eka tayar swelling kila gan, swelling. Tarn. So that is swelling. Meka dia tarin dat tamaru na gan saman dia kamaru dia samarai ta. What do the following words in the text refer to? It in paragraph 2, line 2. Paragraph 2, line 2. Paragraph 2, line 2. This one. Because it. Mukar the mate kyan. The methane gas in Uranus and Neptune give these two planets their blue green coloring. Uranus stands out from all the other planets because it, Uranus, it can Uranus. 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 And next, these in paragraph 3, line 5. These. Saturn has very large clear rings, and we get different views of these very large rings and rings. Large rings, rings in Saturn, on a Ganapurva. Underline the most suitable title for the given text. Stormy worlds, gigantic planets. Gigantic planets. Stormy worlds. Right. Edit. False true. Kya avela mai? Give me a second. Jupiter and Uranus have solid surface. False. Uranus and Neptune get their colors from its fuel gas. True. You said dreadful storms. False. Neptune has a pass in that course. It is an imperfect ball shaped region. Blah, blah. Okay. And the next one. Name the planet that rings. Is it Jupiter? Sure, the Jupiter. Yes, Jupiter. Correct. Very strange or unusual. Well,
it Uranus, gigantic Saturn. Sorry, rings in Saturn. Nattang makpuluang. Come on. Rings. Right. I'm sending these answers to the group, and then I'll explain the essays. I'll describe what they are is, and then we'll be doing this next week. Write on one of the following. Use about 200 words. An essay on save forest for better environment. Save araksha karaganna forest vanantara. For Sandha, better environment. Wada on the Paris React Sandha for us one answer Arakshakaragani. You may have been able to include that Lakar and the following Pahakeva. What the forest are? We one answer Keramunwani. What the present situation of forest? Vartamar Tate Mukadami one answer will. How we can save forest? A bit of Kohmada one answer at Ganapurwa. Steps then can be taken to save forest. මේ වනාන්තර රැක ගන්න අපිට කතා හැකි පියවර මොනවාද මේ හතර අනිවාර්යයෙන්ම ඩිස්කස් වෙන්න මුලින්ම ෆොරස්ට් කියන එක මොකක්ද කියලා එක්ස්ප්ලেইন කරලා මේ ටික දාලා අවසානයේ කන්ක්ලූෂන් එකක් දැම්ම පහක් වෙන කරගන්න. එතකොට 200 ගන්න ගන්න පුළුවන්. ඒකට 40 වගේ එවරේජ් එකක් අවම හරි. An article article එකක් to the school magazine පාසලේ මැගසින් එකට සඟරාවට on the following topic පහත මාතෘකාව ගැන. How careful කොච්චර ප්‍රවේශම we should අපි වෙන්න ඕනිද? B As pedestrians, padikyan vidhara kochchara parisang venno onida. You may include the following. Ogoda padikyan ura maithana vahana parisang venno onida. Adhanan kain padikyan tekka pedestrians la paara medde yana. Ego hitang ni vula privilege ka. Tamata aithi vasaka maa tira kala paara medde la yana vahana inkara yana kela. Samang apeer ati dhagna ogoda vayasa vedi vedi minisu buddhi matpa wadu yela. Kene dika loku vata mod veda karanda vahana vata gila aina vahana vata vedi gani yana vahana hura gani yana. එක සමාහට අසාර්ථකත්වයට කියනවාද වාහන පැරදි වාහන යන විදි වැරදි තියෙනවා මම ඒකනේ කියන්නේ පොඩක් වැරදි විදියට ඩ්‍රයිවිං කරන අය ඉන්නවා නමු සමාහතංගල මම දකින්නෝ වාහනත් එක තියෙන අධික තරහක් මොනවා හරි එහෙම ප්‍රශ්නයක් මට පාර මැද්දල යන පුළුවන් අහපගෙන යන බලන්න කියලා එහෙම පොඩි මානසික ගැටලුවක් තියෙන දැන් තියෙනවා වාහන පුරා කුලට වැරදි කරන ඩ්‍රයිවර්ස්ලා තියෙනවා දැන් මම දකින්න දෙයක් තරුණෝ රේසින් ස්පිරිට් එක තියෙන අයර තරුණයෝ ටිකක් වැරදි කරනවා අඩුයි රේසින් ස්පිරිට් එක තියෙන කට්ටිය පොඩ්ඩක් ඉතින් පිස්සුව ගන්න රේසින් පිස්සුව ගමම අපගෙන යත්මල තව කෙනෙකු මරන ප්‍රශ්නයක් එනවානේ දැන් රේසින් ස්පිරිට් තියෙන කට්ටිය ඇර වයසක කට්ටිය අතින් ගියක් දරුවෝට වැරදි වෙනවා කියලා මට ඒක මම ඉන්නවා මම දැකලා තියෙනවත් එක්ක ඒගොල්ලෝ මැද්ද තියක් ගෑනු කට්ටියක් පොඩ්ඩක් අවුල් ළමයි මම දකින්න හැමදාම පාර මැද්ද වාහනයක් යනවා එක්ක වයසක කෙනෙක් එමු ගෑනු කෙනෙක් වාහනයෙන් කරගන්නේ නැහැ තව වාහනයකට කොච්චර කරත් අයින් කරන්නේ නැහැ වාහනයක් එනවා නම් ඉස්සර කරන්න ඕවර්ටේක් එකකට තමන් අයින් කරලා ඉඳ දෙන්න ඕනේ වාහනයට දැන් ඉතින් ඔන්න කල්පනා කරන ඕනේ මෝඩයන්ට අපි මෝඩ රැකලා නැහැ කියලා වැඩ කරලා නැහැ කියලා තමයි ඉතින්. යාරි අමාරු අපි වාහන ඩ්‍රයිවින් කරද්දී පාරේ. එනිවේ. Who the pedestrians are? කවුද පදිකයෝ කියන්නේ? What dangers මොන අනතුරු the pedestrians face මේ පදිකයෝ මුණ දෙන්නේ? Why we should be careful? ඇයි අපි ප්‍රවේශම් විය යුතු? How we can protect ourselves?
write a speech කතාවක් ලියන්න you would make ඔබ සිදු කරන at a school assembly පාසල් රැස්වීමේදී unity is the strength unity එක එක්සත්භාවය එක්සත්ව කටයුතු කිරීම තමයි ශක්තිය වෙන්නේ කියන්නේ අර මොකද සිංහලෙන් කියන්නේ එකමුතුකම බලය වේද මොකක්ද එකක් තියෙනවා නේද සිංහලෙන් මොකක්ද එකක් තියෙනවා නේද අන්න ඒක what unity is මොකද්ද මේ එක්සත්භාවය එකට වැඩ ගැනීම කියන්නේ කියලා how or සමගිය බලය වේයන්න කිව්වා thank you very much මට යම්ත කියලා දුන්නේ ඒක සිංහලෙන් how unity becomes a strength කොහොමද මේ unity එක strength එක ශක්තිය වෙන්නේ why unity is important in your person life අපි පුද්ගලික ජීවිතයේම unity එක වැදගත් වන්නේ why unity is important in your social life සමාජීය ජීවිතයේදී unity මේ එක්සත් බව කටියට එකතු වෙලා වැඩ කරන බව වැදගත් වෙන්නේ අය complete the following dialogue පහත දෙබ සම්පූර්ණ කරන්න I am real tired and thirsty මම ඇත්තටම මහන්සි සහ තිබහයි did you play in the sun wa ira tidi sellan karada yes there is a notice එකක් තියෙනවා saying not to play in the sun these days මේ දවස්වල ඉරේදී තිබ්දී සෙල්ලම් කරන්න එපා කියලා ඊට තියෙනලාට වැඩිපුර පායලා what's the reason for that මොකක්ද ඒකට හේතුව අර ළමයි ඔක උනියෝ 2018 වගේ කාලේ ජූලි 18 වගේ ආවේ අර ඉකුවේටර් සමකයට ආසන්නෙන් ඉර යන්න ගිහිල්ලා ටිකක් අර ඉර ලඟ වෙලා එහෙම නිසා රේස් වල බලය ටිකක් වැඩි ඒක මේ harmful වෙන්න පුළුවන් කියලා ප්‍රශ්නයමනේ anyway continue කරන් තියෙන that's all right එතන ඊහට තියෙන මේ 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 මේගොල්ලන්ගේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික මේ පේපර් එක ගත්තා ඒක ඇඩ්වර්ටයිස්මන්ට් ටික anyway now this finished and I'm going to move to tute 14 tute 14 තාම ගත්තේ නැති කට්ටිය ඉන්නවනම් as soon as possible පුළුවන් තරම් ඉක්මනට tute 14 ගන්නවා අපිට වැඩ කරන් යන්න නම් අමාරු වෙයි හරි අත්‍යවශ්‍ය බව කියන්නේ compulsory class එකේ වැඩ කරන්න tute 14 නැතුව හරි අමාරුයි දැන් 14 ගන්න නැත්තම් අවිල නැති ආර මම මේ කරන්නේ request එක රිමයින්ඩ් එක මතක් කිරීම ඔයගොල්ලන්ගේ වැඩ ටික කරගෙන යන්න අවශ්‍යයි මේ පුතේ මේ නේම් එක පොඩ net එක search කරලා බලන්න මේ තමයි immortal ලෝකෙ ඉන්න දැන් දින එකම අමරණීය සතා මැරින්නේ ඒ biologically immortal හොල්මන් මේ කිව්වම සමහරයි biologically immortal එයා දැනට අමරණීය ජීව විද්‍යාත්මක ගත්තොත් එයා අමරණීය සතෙක් ඒකට හේතුව එයා එක කාලයක් වයසට ගිහිල්ලා ආයෙ රිවර්ට් වෙනවා ආයෙ වයස අඩු වෙන ගන්න. එයා තරුණ වෙන්න ගන්න. සායි වයසට නෝ ආයෙ තරුණ වෙනවා. කීකින්ද කවදාකවත් එයා මැරෙන්නේ නැහැ. එයාගේ බොඩි එක ඇතුළේ තියෙන හිමයි. බොඩි සෙල්ස් වයසට යාම යගෙන එනවා. ආයෙ බොඩි සෙල්ස් යම් වෙගෙන යගෙන එනවා. ඒතර තරුණ වෙනවා වයසට යනවා. තරුණ වෙනවා වයසට යනවා. මැරීමක් නෑ යන්න. මරණයක් නෑ. එනිවේ. මට පුතේ මම මේවා මීනින්ග්ස් ටික දුන්නේ ඔක්කොම මේක කම්ප්ලීට් කරලා මට මීනින්ග්ස් ගාලා ෆොටෝස් ගාලා එවන්න ඕනේ. මම අද ඔයගලන්ට group එකකට දැම්මලවයි ඔක්කොම ටික complete කරලා මේ ඔක්කොම meanings ටික translate කරලා Google Translate කරා. Google Translate නිසා මම ඔයගලන්ට දාලා තිබ්බ message එක මොකද්ද? මම මේවා 100%ක් මේ translate වල 100%ක් විශ්වාස කියන්නේ නැහැ Google Translate. මම class එකේ teach කරත් මේවා mistakes වල බල හදලා දෙනවා. ඕගොල්ලෝ උතෝර මොකද්ද කරන්න ඕනි? Pencil එකකින් තමයි Google Translate වලින් බලපුඩු කියලා යන්න ඕනි. Pencil එකකින්. එතකොට ඔයගලන්ට lazy ඔයගලන්ට කරන් තින්නේ පෙන් එකකින් දැන් මේවා කරෙක්ෂන් කරගන්න. හරි. මේ ටියුට් 14 කම්ප්ලීට් කරගන්න මම කියන මීනින්ග්ස් අනුව මම මේකෙන් තමයි ටීච් කරන්නේ. නමුත් ඔයගලන්ට ටියුට් 14 තමයි කම්ප්ලීට් වෙන්න ඕනේ. කරලා මට ඉමේජස් වහන්න දවස් වැඩි කරලා. ක්ලියර් නේද? ටියුට් 14 කම්ප්ලීට් කරලා මම මේකෙන් තමයි දෙන මේ ඔක්කොම ටික එක තියෙනවා. දවස් වැඩ කරන ටික ඔක්කොම මම ඒකේ print කරලා තියෙන නිසා මේ ඔක්කොම එක තියෙනවා. Nothing to worry. මේකෙන් බල්ලා ඒක කම්ප්ලීට් කරන්න. මේකෙන් බලලා මේ people's book එකෙන් බලලා මම දැන් උගන්වනකොට ඔයගොල්ලෝ මේකේම තමයි complete කරන්න ඕනේ. මේකෙන් තමයි තනවාගෙන කරන්නේ. කරලා මට complete කරලා එවන්න meanings ටික ඔක්කොම ලියලා activities ටික ඔක්කොම කරලා එවන්න ඕනේ. ආයි පොත්වල ලියන්න ඕනේ එතකොට. Cruise thought we have done this one last week. Yeah up to this we discussed. මේක සාකච්ඡා කළානේ මේක වෙනකම්. The extract මේ උපුටා ගැනීම mistake එක ගත්තේ the hound of the baskervilles The Hound of the Baskervilles in the Sherlock Holmes series. Series කියන්නේ කතා මාලාවක්. Series කියන්නේ කතා මාලාවක්. Series කියන්නේ කතා මාලාවක්.
And the hound, what is the hound? Mokeda the hound kiyanne pute. Dadiyam ballekka, dadiyam balla. A terrible, terrible bayanaka. Scream kaya gahima. Meka difficult words yanawa. Ena difficult words tika okoma liya ganna. E athara mama grammar patterns tibunoth wedagath ewa katha karanawa. Ida amathara me athareme katha karanawa grammar tibunoth awashya grammar tika tikene grammar patterns saha grammar tenses okoma katha karanawa. Prepositions ewa okoma katha karanawa me yanawa. Okoma liya ganna nisa. A terrible bayanaka. Darunu scream kaya gahima. A prolong digukalath vich prolong. Prolong. Digukal to be prolong can digukal to be no. Prolong and digukal tino. Digoka. Yell, yell can carry him. Oh, Emanata. Horror eka. Oh, horror. But the horror signaling in a war. Bayanaka tras janaka tras is I think. Sun by it and tatigan relaka. Horror eka. Baya tatigan ma. And anguish. Katukatya Vedana Santash Santa Pegil again. Are Kartusha they have given? Are they? Burst. Burst can Pipirima, Pipiriyama, burst. Pipiriyama, burst. Of the silence near the Baba Kupuraganyana Vidi. Of the silence near the Baba Kupuraganyana. You can hear the Baba Nikam near the Baba Midden Ne. Near the Baba Kupuraganyana. Maha. Terrible bayanaka extreme kagahima prolong dingwanda yel kagahima of horror horror gane da tati ganna lakara baya hiten an anguish anguish ekak yanne puti apita nikan baya hitena nikan ara katugu bawa mu eka m w o mu kiyala kiyanne puti deniyak deniyak Denia said the boomia, Panakor said the boomia, Denia. That emma frightful by a hidden frightful can a bayan a combined in a cobank the one. Cry can and dima kagama the camino. Turn Haruna, Haruna, the blood lay to ice, himaba water. Ice see the letter, well, again, ice can see the letter. A lay see the lavino can. Lay seethala karna baya karna lay seethala karna in my veins and veins wala ekenne veins kela kiyanne puten shira kela kiyanne shira veins shira ange thina shira seethala karna turn the blood to ice kiyanne lay seethala karna ekenne baya karna oh my gosh Oh, my devi ne ne da single ekata temane gasp amaruwen katha karana husma ganwa gasp a gasp amaru husaganne kiywa what is it mukadde what does it mean mukadde eka adahasa wenne mukadde eken kiyanne homes had tibuna spring kiyanne pude spring karanawa ara nikan payinawa hadisse nika spring karanawa Hadisim Pine, spring, you know, sprung a catical pass, but participant, PP with a thing that sprung panela to his feet, can put the other who had the game, panela, couple the panagata again, couple the hitter, where you are late enough, sprung 2 feet, kill again, couple the game, hitter, panagata. And I saw Mamadaka, his dark, Anduru, athletic, Malla Creed again, who hit an athletic outline, can figure it again. Body එක athletic outline a pinuma sharirya at the door duraga of the heart me madu duraga his shoulders of ruiz of ruiz shoulders stoop kiyala kiyanne nikan ara gira navena stoop ena gira navena stoop in ya ussa kerenne katha wedi yanne ona navilana balan his head oge oluwa thrust Like a thrust tuna. Thrust can again put in Gangara. Vegan Ahinawa. Maling a Tulugarno. Varen Talugarno. Kinadasa. All what Nemo Padagala Agana, they are 40 degrees. Apparently, I'm a human pan like about a balla. You know, his face
යගේ මූණ පියරින් සිදුරු කියන්නේ පියරින් කියන පොතේ යමක් දියා ඕනෑ කමින් බලනවා ඉබිල බලනවා නිකන් අතුරු සිදුරු නැතුව බලනවා කියන්නේ පියරින් හිම බලනවා විමර්ශන සිවි බලනවා ඉන්ට තුලටද ඩාර්ක්නස් අඳුරු භූමිය තුලට ඩාර්ක්නස් අඳුර තුලට ඒ අඳුර තුල යා මොනාර හොයනවා හෂ් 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 නිශ්ශබ්ද වෙන්න හෂ් ඒ විශ්පඩයක් ඇඳිරුවා හෂ් අස්සලනේ මේ කතාව නිකන් අර ඒ වතුලට ගිහින් මනස ගියන් ගිහින් බහන්න ඇත්ලටික් ෆිගර් එකක් ලොකු ඇත්ලටික් කරපු උස කෙනෙක් ඉවි පයින් වාඩල් එක පහට පැන කකුල් දෙකට යා ගිහින් බලලා ඔලුව දාලා බලන මොනාද උනික හොයනවා එයා ඉමජින් කරගන්න මවා ගන්න එතකොට තමන්න නැවිලා පේ මේ ටික මරන මේ දැන් නැවිලා දෙනවා ඒ ක්‍රයි ඔය කයි කෙනෙක් කෑ ගැහිම ඇඩිල්ල හැඩ් බින් වෙලා තිබුණ ලවුඩ් තවසද්ද වැඩිලා ඔන් account of account of කියන විස්තරය ආකාරයෙන් ගත්තොත් මෙන්න මේ ආකාරයෙන් ගත්තොත් on account of vehemence balavatkama vehemence balavatkama ke bala balaya but it had timuna plead aayachanayakata nikan kanna lawwakata wage patu plead vela kanna lawwak wage nikan udaw illana aakarayata plead out vela udawwak denna wage tatara villa from somewhere kohi hari paadura of at on the shadowy shadow kiyanne hewanalla කවිති විශ්පර්ඩ් මීන්ස් කොඳුරනවා සේ සම්පින් සීක්‍රට්ලි රහසින් කියනවා විශ්පර්ඩ් ෂැඩෝවි යවනලිසයිද ෂැඩෝවි ප්ලේන් තනිතලාව ප්ලේන් තනිතලාව නව එක ඉට් බර්ස් උපුරා ගියා අපෝන් මත අව ඊයස් අපේ කම්මර උපුරා යන තර වේගින් ආවා නියර ආසන්නව ලවුඩ් වඩා ශබ්දයෙන් මෝ වඩා වඩා අර්ජන්ට් හදිස්සි ආකාරයෙන් අර්ජන්ට් කියන්නේ හදිස්සි යම් කරදරයක් වෙලා අර්ජන්ට් වෙලා තින්නේ then wada before perata wada urgent nikan urgency urgent kiyala kenapote deyak hadisu vela innona nikan amaru innona nikan urgent attawashyatha karala innona then before perata wada where is it kohide homes whispered kendiruwa and I knew on then sitiya from tulin thrill kiyana unandu thrill ekak of his voice yage hande that he oh the man of iron yakada minisa man of iron yakada minisa was shaken to the soul the shaken to the soul kene bay vela tati gammata pat vela eya bay vela inne shaken to the soul tati gammata pat vela hitannoku anduruma anduruyi peena tekmanaka geyak ne sampura moorishata neta moor thana bhumiya trana bhumiya thiyena gaha gassud ne attatama aetharam kaluwara kisi deyak peena gahakwat neti thuna bhumiya thiyena dantagala podi podi pala godeli wage paskandu tikak vitarak thiyena mukuth peena ne manushya kila vasa sthanayak ne ජටිගිරියෙන් කෑ ගන්න සද්දයක් එකපාරටම රෑ 12ට තර මොකද මොකද වෙන්නේ කියලා මට නැති මුකුත් වෙන්නේ නැහැ ඒක කතාව සාමාන්‍යයෙන් මොකද වෙන්නේ කියලා බලන්න කොහේද සාමාන්‍යයෙන් බෝක කූල් එනවානේ හරි shaken to the soul යක් shaken to the soul where is it watson කොහේද watson there i think there he මං i think මං හිතන්නේ i point a dick කළා ඇඟිල්ල dick කළා into the darkness අඳුර no there එහෙනම් නෝදියා again නැවත agonized agonized the agonize කියලා කියන්නේ අර මේ බල ලොකු වේදනාවක මේ ලොකු වේදනාවක agonized බලවත් වේදනාව යුක්ත agonize cry නේ තියෙන්නේ ලොකු වේදනාව යුක්ත cry හැඬුමක් ඈගැහුමක් sweep කියන්නේ අතු ගන්නවා ගලාගෙන යනවා කියන්නේ sweep through මේක නිකන් ගලාගෙන ගිය sweep through through කියන්නේ මැදින් the silent night මේ මේ නිහඬ රාත්‍රිය loud වඩා හයියෙන් much nearer wada asamye than ever kawada gata thula kalinda wada and a new alut sound handa mingle mistu una mekata ekathu una mingle una mingle mistu una kawalam una vittite ek samaga mingle mistu wenawa lassanata yanawani manne dan hethune mingle kiyana ekai singala mistu wima lagi yanawani puti api dekama indo european bhashane يعني ඉංග්‍රීසි සහ සිංහල හින්දු ඔක්කොම ඉන්දු යුරෝපියන් භාෂා. ඒ කියන්නේ එකම භාෂා කුලකකින් භාෂාවකින් කැඩලා ආපුවා ඉන්දු යුරෝපියන්. භාෂාවේ මුල තියෙන එක තමයි ඉන්දු යුරෝපියන් අපේ භාෂා ඔක්කොම හින්දි, සිංහල, ඉංග්‍රීසි තුරුම ඉන්දු යුරෝපියන්. සමහර විට කොහරි තැනකදී මිශ්‍ර වෙනවා කියලා සිංහල වචනේ කැඩලා ආපු ජර්මන් භාෂාව වෙන කැඩලාවේ මුල් පදය මිංගල් කියන එකෙන් ආසන්නව දෙකම බෙදලා යන්නේ තිනේ. මිංගල් කියන්නේ මිශ්‍ර වෙනවා කියන හින්ද මම කීයක තේරුණාද දැන් මේ කියන්නේ අපි මේ සිංහල හින්දි ඉංග්‍රීසි සහ තව භාෂා ගොඩක් තියෙනවා කීපෙම ඉන්දු යුරෝපියන් භාෂා වලින් කැඩලා ආපුවා මුල් භාෂා ඉන්දු යුරෝපියන් ඉස්සරහින් ආපු භාෂා කැඩලා පියනකොට
හරියන විවරණනේ ඒක පස්සේ කල්පනා කරන්න ප්‍රශ්නය with some other ඊට deep ගැඹුරු deep ගැඹුරු මට මට එක කේන්ද්‍රිල්ල මටට කේන්ද්‍රිල්ල රම්බල් රම්බල් කරන ගර්ජන කරනවා කියන්නේ ගෑ ගන්න පොරවන ගර්ජනය musical සංගීතමය and yet තවමත් menacing menacing බය හිතෙන විදිහ menacing තර්ජනාත්මකව rising මතු වෙනවා and falling වැටිලා යනවා වැටගෙන අඩු වෙනවා like වගේ low අඩු constant දිගටම යන මම මිමිනීම of the simude අර මොදේ ඉහළ පහළ යන શબ્ද වගේ නවතින්නේ ඉහළ පහළ යන ඒ වගේ දිගටම යනවා the hound දරියම් බල්ලා cried gag of homes come watson එන්න great heavens දෙවියනේ කියන කෙනා දැන් අර heaven කියලා කියන්නම් මොකද්ද මේ මේක heaven එක මේ hell එක heaven එකයි hell heaven මොකද්ද සිග්නල් එක මතක් වෙන්නේ මම යනකොට දැන් hell එක අපාය heaven එක සුරංගලා ලෝකේ එහෙම නැත්නම් දිව්‍ය ලෝකේ great heavens දෙවියනේ වගේ නිකන් if you are too late අප්‍රමාද වුණොත් අපි ප්‍රමාද නා he had to think about start පටන් ගන්න running දුවන්න safely usual වේගයෙන් over කියන්නේ හරා මූ මේ දෙනිය මේ නන භූමිය හරහා දුවනවා and i had followed මම පස්පස ගියා at his heels එයාගේ heels එයාගේ ළඟින්ම ගියා කියන්නේ at his heels කියන්නේ එයාගේ heel එකෙන් මට යන්න බැන්නම යටිපතුල heel ඒ ළඟින්ම ගියා මට but now then from somewhere යම් තැනකින් among අතරේ broken ground කියන්නේ බිදුණු පොළොව ඒ කියන්නේ පුතේ පොළොව තැන් තැන් වල වල ගොඩේදී ඒවා තියෙන broken ground immediately කණේම in front of එකපාරට immediately in front of us අපි ඉදිරියට දැන් කවරම came on last අවසාන despairing despair despair කියන පුතේ බලාපොරොත්තු නැති කරන යල් කෑගීම බලාපොරොත්තු සුන් වෙච්ච කෑගීම and then ඊට පස්සේ dull dull කියන පුතේ dull කියනවා අඳුරු dull කියනවා අඩු කියන අදහස අඩු මට්ටමේ heavy නමුත් තද heavy තද that බොල් හඬ යමක් ගැටෙන හඬ වි අපි හෝල්ට නැවතුණා ඇන්ඩ් ලිසන් නැහුම් කන් දුන්නා නෝ නදර් සවුන්ඩ් නෝ කිසිම දෙයකින් නෝ ඇත්තේ නැහැ නේද තවත් සවුන්ඩ් හඬ බ්‍රෝක් බින්දේ හෙවි සයිලන්ස් තද මර නිශ්ශබ්දතාවය ඔෆ් ද වින්ලස් සුලං නැති නයිට් රාත්‍රියේ වින්ලස් නයිට් සුලං රහිත රාත්‍රියේ ළමයි බලන්න ඕගලන්ට දැන් පොඩි දෙයක් මතක් කරන්න එක දෙයයිනේ මේ මොකද්ද මේ චූටි එක දෙයක් මේගොල්ලෝ සද්දයක් කියලා දිව්වා they heard the loud trilling noise or voice or cry and they ran towards it me egolanda loku shabdayak ehenawa me egol ekak diha duwagena yanawa eka ara tika baya karanna apita manasa mewenna daana pude imaginary ape manasana mawanna neida okala therunala neda me karana de me wacana toga toga danan dahanne ai ape manasara chitta roopa mawanawa kiyala kiyanne meka ehuwa mewenawa anduruyi trilling voice ekak enawa third ekak tiyenawa මූරේෂ් ඉන්න භයානක දැන් අපිට ඒක මනසේ මවා ගන්න තේරෙනවද මේ වෙනදී විවිධ පද භාවිතා කරලා අපිට මනසේ මේක ඉමජින් මවලා පෙන්නනවා මේ කතාව වින්ලස් නයිට් සුළං නැති රාත්‍රියක් උලම් බිඳුවක් නැහැ උලම් බිඳුවක් නැති රාත්‍රියක ගහක් කොළක් නැහැ තැන් තැන් වල වලකොඩු විතරයි තියෙන්නේ ඒතකොට ඉමක් කොණක් පේන්නේ නැහැ හරි බය හිතවන විදිහ වෙන මේක හදන ලස්සන කතාවනේ Watson Watson yaha beraddua we are too late pramada wedi oh no no surely not ehema ne viswasenma ne fool model that i was to hold my hand and you mama i was to hold my hand mama thadana giyenakata and you watson see what comes mokak denne of abandoning attarima your charge wage charge ekak wata ekeni wata bar dilla dibba ekak charge ekak oyata thamai meka bar dilla denne eya attara dala villa but by heavens deyene if the worst had happened if the worst narakama de has happened velana ekena meya merilana will avenge paliganna him oge
blindly අන්දව කියන අන්ධකාරය අන්දව වීර යන දිව through මැදින් the gloom gloom අන්ධකාරය සහිත blundering gloom අන්ධකාර සහිත blundering blundering කියන පුතේ නිකන් මේ වරදිනවා අපි වෝ නිකන් වරද්දනවා හොයාගන්න බෑ against විරුද්ධව boulders boulders පුතේ boulders කියලා කියන්නේ ඇත්තටම කලුගල් පර්වත කලුගල් කුට්ටි මේ භූමියේ මං කියේ තැන් තැන ඇනිතලා වල ගොඩලි පොඩි කලුගල් කුට්ටි තියෙනවා ඒ මැද්දෙන් දුවනවා forcing කියන්නේ බලය දෝනවා අව අවේ අපි පාර through මැදින් ghost bushes bushes තියෙනවා පොඩි මේක තැන් තැන් යනකොට ghost bushes පුතේ නිකන් අටු සහිත අඳුරු තියෙනවා ලොකු ගස් නැහැ panting කියන පුතේ නිකන් අර අටු වේගෙන යනවා නිකන් up hills නිකන් අර අපිට panting වෙනවා කියන පුතේ සාමාන්‍යයෙන් හුස්ම ගන්න බැරි වෙනවා ඒ වගේ අක් උඩට හුස්ම වැටිවි වැටිලා කියන හුස්ම ගන්න බැරුව hills කඳු මතට and rushing down පහලට slopes කියන්නේ slopes මේ වගේ තැන් ඉවර signaling කියන්නේ slopes අන්දේ පහල පැත්ත බෑවුම බෑවුමට වේගෙන් දුවනවා කඳු උඩට panting හුස්ම ගන්න හිත දලා දුවනවා නේද අර්ථය එන්නේ අර මේ වචන දාලා අපිට මැවිලා පේන්නේ කඳු උඩට දුවනවා කියලා හිත දලා දුවනවා slopes වල පහලට වේගෙන් දුවනවා මිනිස්සේ මවල පේනවා heading මාර්ගය යන all සම්පතිස්ම ඉන් ද direction දිසාවට yes කවිදි බෑවුම when those dreadful dreadful sounds dreadful දැන් මේක dreadful කියලා කයිම අපිට කිව්වනේ dreadful sound කියලා මේක ඔක්කොම හරි dreadful කියන්නේ බයකුරු විෂාර භයංකාර ශබ්ද at came out පැත්තට at every rise හැම rise එකේ හැම ඉහළට යෑමකදී homes look බැලුවා eagle ඉතාසාවේ round him වටපිටාව but the shadows මේ හැවණලි were thick ganai upon the move මේ go move එක මත and nothing moved upon his dreary face nothing kisiwa moved upon his dreary face me bayanaka munata mata kisim deya selawunne ekenne echchara nischalaya kiyanne echchara nihada kiyanne nischalaya kiyanne adagana hulangak wat naha kiyanne lassana hadana hati api baya karanna sulampa baya nan naha ithin ogol baya unath danne habai e wage tanakata giyoth ogol baya wedala me will you be afraid kulam binduwak naha balna pattaka thiyenne wala godeli saha podi panduru tikak vitarai manusyek kiyala gena peena tanaka naha habai kae gaha ena yati kiri මනුස්සේ කාන්තාවක ජීම උදව් වෙලා මේක ගෑනු කරන්නේ නේද මේක මතක ඉදිරි මට මේක බැස්කවිල් එක ඔගොල්ලෝ කිව්වනේ කට්ටිය කිව්වලා තිනේ මේක මේ ෆීමේල් කෙනෙක්ට නේද ඇටැක් වෙන්නේ කාන්තාවක නේද ඇටැක් වෙන්නේ එහෙම නෝර මතක නැහැ හරි නේද ඌව පොඩි කාලේ කිව්වලම ග්‍රේඩ් 10 වලට කලින් කිව්වනේ තිබුණා නෝ වන් හැස් රයිට් කවුරුත් කිව්වනේ නැද ළමයි හයි ඇත්තටම කිව්වනේ නැද කවුරුත් මේක හා ෂොකින් Sherlock Holmes මේ පොත කියවලා නැහැ කවුරු? No. A man. ඔකේ තරි මෑන් නේ. කපල් එකක් නේද මේ plan එක ගහන්නේ. කපල් එකක් නේද husband and wife දෙන්නා නේද මේ man ට setup කරන්න plan එක. යා තින BS correct. මම හරි නේද? එහෙම නේද? Husband and wife ඇවිල්ලා sister and brother වගේ රඟපාලා මෙයාට setup කරනවා නේද plan එක. එහෙම නේද වෙන්නේ මොකක් හරි එකට මෙයාගේ සල්ලි ගන්න හරි මෙයාගෙන් පල්ලි ගන්න හරි මොකක් හරි එකට දැන් කතා කියවල වැඩි ළමයි මතකනේ කියවල දින පොත් ප්‍රමාණයට දැන් පොත මතකත් නෑ කියන්නේ ෂර්ලොක් හෝම්ස් ඉදරන්නේ මේ රටල් ෂර්ලොක් හෝම්ස් so many kinds of books I have read මගේ මතකේ හැරෙද්දි එහෙම තියෙන්නේ මට මතක විදිහේ නෑ එවනේ තියෙන්නේ හවුන් කෙනෙක්ව ගෙනහල්ලා බය කරන්න යන්නේ නිකන් කොල්මනක් ඉන්න වගේ තත්ත්වෙට මම බය කරලා මරන්න යන්නේ එහෙම කනේ යන්නේ ආ but wife is good එහෙම තියෙනවා wife is good I can't remember wife is good or not I can't remember but they plan anyway no anyway ah yes wife is good wife meker kemthi denne mara matha thiyala bohoma aru husband balakirimata wife meka karanne yes what is mean by the highlighted face ah highlight kara thibbena thibba neda turn the blood to ice lay seethala karana lay ice walta herenawa eda means monawada man of iron yakada minisek shaken to soul aathmayatama selawila giya beaten as a paraduwa nothing moved upon his dreary face meaning stick away meka karanne ewan
Okay, now hurry up, send me answers. Turn the blood to ice. Lay seethal wenawa kiyanne mokada? Felt very sick, asleep wenawada? Felt very frightened, bhaya una? Felt very cold, loku seethalak damma. Mokada enne? Yes, felt very frightened, bhaya una. Felt very frightened, bhaya una. Turn blood to ice. Lay seethal wenawa. Man of iron, yakada minisek, a strong man, shaktivat minisek, a well-built man, haye hatare minisek, a blacksmith, kammal kavi, yakada walata kodune kene. A strong man. Shaken to the soul, aathme da kom sreve kiya. Shivering with cold, shivering kene vevulano, seethale vevulavulu inna. Very much shock, kampaneta patthela, very much angry tarhavila, shaken to the soul, pudi angry nime, very much shocked. Shock වෙලා කොට කම්පැනිට පත් වෙන අවස්ථාව. මට ඒක ළමයි කරන විදිය කරන්න දෙ කියලා දෙන්න තේරෙන්නේ. හැබැයි ඕගොල්ලෝ හදා ගන්න දේ තමයි බොඩි එක අධික shock වීම නවත්ත ගන්න ඕනේ. Shock වීම නවත්ත ගන්න එක මට කියන්න තේරෙන්නේ කොහොමද ඒක කරගන්නේ කියලා. ඒක මට මං හිතනවා වැඩිපුර active වෙනකොට තමයි ඒක වෙන්නේ කියලා. සමහර sports වලින් active වීමෙන් වෙන දෙයක් කියලා. මොකද මට ඒක හොඳටම කියන්න තියෙන්නේ. මමයි දැන් ඔන්න ඔලියස් කරලා නිකන් ඉන්න කාලේ මම යාළුවෙක් පොඩි බිස්නස් එකක් කළා ඉතින් නිකන් ඉන්නේ කෝසස් ටිකක් කළා කරන ගමන් පොඩි බිස්නස් එකක් කළා right යක්ත්‍රිවිල් එකක් මේ කාලේ හයිටර අරගෙන හයිරකට නම් ඔය යා තවිදි ෂුව පොඩි බිස්නස් එකක් කරා කියන්නේ පොඩි නරක දෙයක් නෙමෙයි කිසිම එකක් නෙමෙයි සාමාන්‍යයෙන් මම කරන පොඩක් බලනවානේ කල්පනා කළා පොඩක් මොනවද මේ වැත්ත කියලා මගේ යාළුවෙක් කෙනෙක් හිටියා එක්ස්පෝර්ට් කරනවා පෙට් සෝෂල් මස්න එක්ස්පෝර්ට් කරනවා ඒ වගේ චූටි අවුලක් තිබ්බත් ඒක රිජෙක්ට් වෙනවානේ ඒ වරන් අපි ලෝකල් මාකට් කඩවලට දැම්ම හෝල්සේල් කඩවලට දැම්මා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි හය කරලා තෙවිල එකේ මරන් වැඩේ කරේ. ඩ්‍රයිවර් කෙනෙකුත් වැට්ට ගත්තා. ලොකු වීහිකල් එකක් ගත්තේ නැහැ. ටටගල් ළඟ ළඟ දැන් පෙට්‍රල් වාසි බලන්න තෙවිල හයරින් කළා. ඩ්‍රයිවර් කෙනෙක් එක්ක ඩ්‍රයිවර් කෙනෙක් අපි ඇහුවේ නැහැ. කවදාකවත් ලයිසන්ස් එක පෙන්නන්න පුළුවන්. ලයිසන්ස් තියනවලු ඩ්‍රයිවර් වැට්ට ආවේ. ඔය දැන් නම් ඒ පල්ලම හදලා තියෙන වැල් මිල ටික අපිට පල්ලම අතර ඉස්සර එක ගියා මෙහෙම දුවේ දැන් ඒක ඇද. ඒක කරලා හදලා තියෙන පාර හදනකොට ඉස්සර මෙහෙම තියෙන පල්ලම. ඔකේ පහළට ටිබරයක් එනවා කඩාගෙන. හරි. අපි යනවා කඩාගෙන ගාට මම ඩ්‍රයිවින් කරන් ගිහිල්ලා මම දුන්නා ඩ්‍රයිවර්ට ඩ්‍රයිවර් කිව්වා ඉතින් මේ අනිත් එකන ඩ්‍රයිවින් කරාට කියලා ඊපස් ඩ්‍රයිවර් දැන් යනවා එක පාන පූසෙ පැන පාරට දැන් මිනිස්සුගේ මට යතින පූසෙක් වහනට අවු වෙනවද නැහැ කියලා මෙයා කැපුවා අර පැත්තට කෙනෙක්ම ටිපර් එක පැත්ත ටිපර් එක කඩාගෙන යනවා මම කෑ ගහලා හොඳින් නෙමෙයි ඉතින් කපමු කියලා ඉතින් දැනුණා කියනලා ඩේලර් කියන ගා වමර කපන්න කියලා ඉතින් කියන විදිහට කෑ ගහලා කියලා ඇද්දා තමයි පැත්තට මිනා ඉතින් ඩක්කලා දැන් වමට කැපුවා කපනවත් එක්කම අර පූස ආයේ මේ පැත්තට පැනලා මිනිහා පූස බෙරන ආයේ කැපුවා ත්‍රිවිල් එක පෙරළුණා ළමයි ආපු ස්පීඩ් එකක ත්‍රිවිල් එක පෙරළිලා ගියා ත්‍රිවිල් එක පෙරළනවත් එක්කම ශෙනික හිතුවා අනිවාර්යයෙන් ටිපර් එක පැත්තට ගියොත් තුන් දෙනාම මැරෙනවා මම හිටියේ පෙරළෙන පැත්තේ ඇතුලේ පෙරළින මගේ ඇඟ පැත්තට ශෙනික චින්තනය මම බැලුවට අක් ගහලා මගේ දකුණු පැත්තේ ඉපගෙන ගෑන් සමත් වගේ ආවේ මිනිහා පයින් නැහැ මිනිහා ෂොක් කරලා ඉන්න කරත් යන්නේ මම මිනිහාගේ මිනිහාගේ අද්දක මැද්දෙන් පැනලා එළියට පැනලා ත්‍රිවිල් එකෙන් පැනලා පැනලා එළියට මම පෙරලින පැත්තේ ඉන්නේ මම ඒක කොච්චරක් වයින්නොනද බලන්නකෝ ඩක්කල මම දැන් මාතක් ඩාලි වල පැන්න ශරිකෝ එයාල මම පැන්න මල්ලේකේ මට ලොකු පොඩි මේ නිකන් ස්ක්‍රැචස් ටිකක් විතර ඇතිුණේ අරගොල්ලගේ මේ ඔක්කොම කැඩලා දැම්ලා ඉතින් වුණා මම කියන්නේ ෂේකන් ටු ද සෝල් වෙන කෙනෙක් නම් ඩක්කල ෂොක් වෙනවා නම් ඒක නාගේ ඩෙත් එක වෙන්න ඉඩ තියෙනවා ඒක හදාගන්න කියලා එනිවේ මට ඒක කරන විදිය කියලා දෙන්න තේරෙන්නේ නැහැ හරි ඒක ඇත්තටම මට කියලා දෙන්න තේරෙන්නේ නැහැ කොහොමද ඒක බොඩි කරප් කරගන්නේ කියලා මම හිතන්නේ මොකර ඒකට ප්‍රැක්ටිකල් ප්‍රැක්ටිසස් ටිකක් කරා ගන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඔබට දෙහිම තියෙන ඇතුළේ තියක් තියෙන. එනේ බීටන් කියලා පැරද්දුවා. ඩිෆීටඩ් පැරද්දුවා. නතින් මූඩ් අපෝන් ඉස් ඩියරි ෆේස්. එවරිතින් වස් ස්ටිල් ඉන් ද ඩල් මූ. මේ ඩල් මූ එකේ හැමදේම නිසලයි කියන අදහස. නිසලයි කියන අදහස. ස්ටිල් කියන්නේ නිසල. ඔතන ඉස්ට කියන්නේ නිසල. නිසලයි. 11 නේ. Right. Let's do an adjective game එක. Work in small groups. කොටි groups ඉදිරිය හැදෙන්න තියෙන්නේ and find the adjectives. Adjectives ටික හොයාගන්න. That are used in the text to describe the following nouns. මෙන්න මේ nouns ටික හොයාගන්නවා. මේ nouns describe කරන noun එකට කලින් දාලා තියෙන adjective ටික හොයාගන්නවා. Example එකක් විදිහට ගත්තොත් දැන් මේකේ තියෙන්නේ බලන්නකෝ. Scream නේ. මොන scream ද? Terrible scream. Loud scream දෙපාරක් තිබිලා තියෙනවා. Yell බලන්න මොන yell ද තිබුණේ? Cry බලන්න මොන cry ද තිබුණේ?
පෙර තියෙන එක කලින් තියෙන ඕනියා පිටිපස්ස නෙමෙයි post modifications නෙමෙයි කලින් එන්න ඕනියා EL මොන EL ද outline මොන outlineද athletic outline තිබුණේ මට EL නම් මතක නෑ කයි එක නම් එකක් තිබ්බා plane මොන plane ද night මොන night ද windless night තිබුණා rumble මොන මමද මොන ground ද මොන තද්ද අනේ අදහනික් මං කළා adjectives එකම වෙලා ඉක්මන් කළා මට වඳුම් කරන්න හැමෝම හොයන්න few times keep පාරක් එකම වචෙන් තියෙන පුළා adjectives එකම විවිධ adjectives හා yes හරි අපි ඉක්මන් කරමු අපිට 15 minutes තියෙන ළමයි මිතු පහලින් ඉක්මන් කරන්න prolong එක රන්දි වෙලකු ඉක්මන් කරන්න ඒ නිසා within 15 minutes අපි මේ ටික කරලා දවස් වැඩි කර ගන්න ඕනේ ඉක්මන් කරන්න මගේ plan එක තව චුට්ටක් වැඩ ගන්න කියන්නේ මම මේක ඉවර ගන්න බලන්න ඉක්මන් කරමු තව මේ unit එකත් ඉවරයි ඉක්මන් කරන්න ඒ නිසා ओके लम वेरी गुड कविति दस टू हरिया मेडिको हागने का होमवर्क दानवा ओके रांदी वेरी गुड प्रो रॉन्ग येल राइट फुल क्राई एथलेटिक आउटलाइन शैडो ऑफ प्लेन साइलेंट नाइट मटर ड्रम्बल कांस्टेंट मामा यस मेडिको होमवर्क दान मेडिको कुम होयान्ना एतिन देंटा रांदी यूपु आंसर्स टिक
This was sent to me by Randi. So others too do this as a homework and send me. Make a homework with the way that whatever the man. Right. Next one. Underline the adjective. Me have make an adjective again. You know, I can't line karagana. Well, opposite take a hand in a box. Okay, now send me the adjectives. No adjectives to go around what I can call. Oh, first one. Maga the adjective. What is the adjective? First take adjective. Yes, Lama. Correct. Queen. Second take adjective. Mukadina. Okay, correct. Hard. Third one, adjective. Yes. Noisy. Next one, adjective. Yes, very good. Poor. Next one. Make a on the man adjective. Yes. Next one. Expensive. Next one. Yes. Fast. Next. Okay, wait. Next. Yes. Tall. Yes. Call. Correct. Then opposites to go have the. You have to find the opposites. Clean the opposite, Mugata. Clean the opposite. Dirty. Yes. Hard. Easy, yes. Noisy. Noisy. Silent. Poor. Rich. On. Yes. Off. You off the only though, yes. Expensive. Okay, you look very good, huh? You have seen me all. Inexpensive, fast, slow, wet, dry, tall, short, cold, hot. Yes, very good, everyone. Right, make up next katagramu. At the homework, dana me activity 6 ekak. And these questions 7 again, akram dia 8 10 ekak panchara miss call. Okay, let's see. Last finish me homework dida me try to samata teen wada karanna easy me do you know this song singer do you know this song and the singer me sindhu sa singer dama ogollu mirror on the wall second paper test 11 meka dana homework etakota unit 8 all accident team podlama inimen all activities darwa okka me brief stick karala mate vanna and mar complete kala images vanna oniya em meke nama danna onne ne mema ne मैं उसको मैं कंप्लीट कर लूँगा इमेजेस के ने फोटोस ठीक है वरना देखा मज़ा आने तो कोटा इमेजेस के ने का तेर नहीं लेकिन तो फोटोस के ना तेर नॉन ये तो हदन नॉन है नहीं बड़े नोकरन यूनिट वन यूनिट एट टा रेट उसको मैं फ्रीस्टिक कर लूँगा टा ये इमेजेस से वरना कम करा का दूर करने का
root 14 complete karanna puluwan tarang complete karanna complete and send images 14 complete kala images ivanna cross ivanna ida kam thiyen den puluwan tarang last win api monawada polyos walta hari den podi podi dewal tiyamma oy kamma katha karanna me tika dana group ekak namai puthe මේ දවස්වල මේ අන විද්‍යාවත් එක්ක සමහර පොඩි අපහසුතාවක් දීලා ප්‍රශ්න එනවා. ඔයගලට මම කතා නොකරට සමහර වෙලාවට මම පොඩි කතා නොකරට මේ grade 6 ඉඳලා මේ මොකද ALO class දක්වාම ළමර දිගටම ෆෝන් එකේ ඉඳලා අපහසුතාව. හරිද? ඒක ගොඩාක් ප්‍රශ්න තියෙනවා. කෙනෙක් විතර නෙමෙයි ගොඩාක් අය ප්‍රධාන එකක ප්‍රශ්න තියෙනවා. එක දිගට බලන් ඉඳලා ඇස්වල අමාරු. ඔළුවේ කැක්කු. විවිධ ප්‍රශ්න එකක් කියලා නේද? මොකද කරන්න කියන්නේ දැන් මේක এডুকেෂන් ගත් කරලා දාන්නද මොකද්ද සොලූෂන් එක මෙලා සොලූෂන් එකක් වෙන්නේ නැහැ ඒක අපිටත් තියෙනවා හෙඩෙක් එක මට දැන් හෙඩෙක් අඩුයි මොකද මගේ affordability වැඩි ටිකක් දරාගෙන ඉන්නේ durability මේ මොකද්ද මේ endurance වැඩි මගේ දරාගෙන ඉන්න කියා පොඩ වැඩි කියලා මම දන්නවා ඒ නිසා මට ටිකක් එකට අපහසුතාවයක් එනවා අඩුයි හැබැයි එහෙම නැහැනේ හැමෝටම හරි මට එන ඔලුව එක්ක මට පොඩි හෙඩෙක් එකක් තියෙනවා ඒච්චර මම ගණන් ගන්න ඒ කියන්නේ මම पेन किलर्स बोलने हैं बड़ा कल्टी से इन समय में हेडेक का लोग हुए लाइन है मटे हेडेक का और प्रश्न आने हैं इंसान एक वैन मरे हैं इट डेसन मीन एक एंकी आने हैं मटे हमारे वन नहीं करा पावन होने में कभी कभी ऑनलाइन क्लास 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 उदय दम यार कर क्लास कम विदाग ने विदाग कोटा सोल्ड करना यार नहीं लो ඔගොල්ලෝ හිතන් ඉන්න සමහර රටිය අර ඒගොල්ලෝ ලෝකෙ ඉන්න වැඩි මනෝ කට්ටිය කියලා. ඒක වෙනම ප්‍රශ්නයක්. හරි. කොහොම වුණත් ඔක අපහසුතාවයෙන් ගොඩක් ඇති ඔයගලන්ට මේක නේද? ක්ලාස් එකේ ඉන්න පුතේ මම මේ දණු ක්ලාස් එකේ ඉන්නේ උන් දිගටම ඉන්නවා ක්ලාස් එකේ. එනිවේ කවුද? යසිත්. උතර මේකේ අමාරුව, ඇඟට අමාරු බව, මනසට අමාරු බව, අපහසු බව මේ ඔක්කොම මට තේරෙනවා. ඒක ඇත්ත 100%ක් ඇත්ත. හැබැයි ඕගොල්ලෝ තේරුම් ගන්න කොහොමද මේක බැලන්ස් කරගන්න වෙනවා කැමති වුණත් අකමැති වුණත් අමාරු වුණත් බැලන්ස් කරගන්න වෙනවා බැලන්ස් කරාම මනස හදාගෙන වැඩ කරමු මොකද අපි ටාගට් කරන්නේ ඕල්වර්ස් කෙන එක්සෑම් එක තියෙන අපේ වගේ රටක හොඳ විසඳුමක් ජීවිතේ ගොඩ යන්න හරි අපේ වගේ රටක ජීවිතේ ගොඩ යන්න හොඳ විසඳුමක් එඩියුකේෂන් අධ්‍යාපනය ඒ නිසා මහන්සිලා මේ වැඩ කරමු මේක තුලින් ලොකු වෙනසක් ජීවිතේ කරගන්න පුළුවන්කමක් හම්බෙනවා හරි අපි next week අර पेपर को नेक्स्ट पेपर अभी कथा करना है क्या 2019 फर्स्ट टर्म सेकंड पेपर का कथा करना वा एक इंसान कंप्लीट कर लिया करना इधर पास से अभी एनिग्मा नेक्स्ट वीक फिनिश करना मांगो रख ले ताकत करना वा इधर पास से वीक के दिन 10 ये तो गोरा प्रीवियस बुक संपूर्ण ही बराए अरे यानी मई मंथ के एंड के बर्नो नेक्स्ट मंथ के मिड डे नोकड़ा प्रीवियस बुक कलाई का कोटा सा कितने दिन बराए करना दिक्कत में पेपर सह ग्रामर यानी पेपर सह ग्रामर यानी पेपर प्रैक्टिस सह ग्रामर यानी සේ මෙන්න මේකත් මතක තියාගන්න. එක්සෑම් එකට ඔන්න මෙන්න තියනකොට මම එක්ස්ට්‍රා ක්ලාස් ගොඩක් දාන ගන්නවා හැමෝටම. දැන්ට දුර්වල කට්ටිය ඉන්නවනම්, අමාරු කට්ටිය ඉන්නවනම්, මේ ගොඩක් කට්ටිය දැන් ලිව් වෙන කොට කොට ගාලා නමුත් අහගන්න තප්පරයකට මොන දුර්වලතාව තිබුණත් ඔයගලගේ ඒරියාස් තිබුණත් එන්නේ නැති අන්තිමට ගියේ මම දාන එක්ස්ට්‍රා ක්ලාස් ගොඩක්. දාලා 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 පේපර්ස්, මොඩල් පේපර්ස් ගොඩක් කරනවා. කරවලා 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 දුර්වලතාව ඔක්කොම හදලා දෙන්න බලනවා. يعني මගේ ක්ලාස් එකේ මම ෆේල් කියන එක 0 කරන කෙනෙක් ගොඩක් අවුරුදු එක මම කටින් කියන දේ හොයන්න එපා පිළිගන්න එපා කියලා හැබැයි මම කියනවා ඒක හොයලා බලන්න උපරිම තිබිලා තියෙන අවුරුද්දමයි W2 ඒක ඔයගොල්ලෝ දන්නවා ඒ මැජික් එකකින් නෙමෙයි විභාගෙ ලඟ වෙලා යාගෝම කරලා නෙමෙයි මම කරන්නේ හරි මම කරන්නේ ඉගෙනගෙන අධික පුහුණුවක් ලබා දීම අධික පුහුණුවක් ලබා දීම ඒක තමයි තීරිය උපරිම ප්‍රැක්ටිස් කිරීම පේපර් ලියවලා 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 ග්‍රැමර් ප්‍රැක්ටිස් කරවලා කරලා ග්‍රැමර් ටියුස් දිලා ක්වෙස්චන් ඇති තරම් දාලා 100 ග්‍රැමර් එක පොයින්ට් එකකට දාලා ඊට වඩා දානවා දිනවා කරලා කරවල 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 ට්‍රේනින්ග් කරලා එක්සෑම් එක ලියවලා රිසල්ට් ගන්න එක දැන් කරන්නේ. ඔය මැජික් නෑ ඔයාලට. මම කියන්නේ සාර්ථක අතට මැජික් නෑ. පුහුණුව සහ කැපීම විතරයි තියෙන්නේ. ඒක පිළිගන්න වෙනවා. ඔය කිසිම මැජික් එකකින් කරන්න පුළුවන් මනස හදන එක විතරයි. සිරු මැජික් වලින් මනස හදන්න පුළුවන්. හැබැයි රිසල්ට් එන්නේ මහසියෙන් තමයි. මනස හදන්න පුළුවන්. වැටිච්ච මනස හදන්න පුළුවන්. ඒක නිසා ඒව නරකයි කියලා මම කියන්නේ නෑ. හරි ඒ නිසා මහන්සියමු පාඩම් කරමු කැප වෙනක සැක්‍රිෆයිස් එක අවශ්‍යයි පොඩක් හරි කියන් තියෙන කොහොම හරි මේ ටික අල්ලගෙන යමු කියන එක තමයි ඕකේ නේද බයි සින්ස් ඩේ හැව් ස්ටඩියස් වීක් උරුම් පාඩම් කරන්න
අධ්‍යාපන කැපවෙච්ච සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා එක්ස් වීක් එක.